Hello, everyone. Like, did you get my message about the power cut? Yeah, I'll just give some time for people to join. I'm sure, like, the people who got the message that the session is not going to be held today are not here. Okay, so there are only 12 parts. Oh my God. Hello, guys. So let's start the session today. I don't think there will be many people joining because I just published a video that the session may not be held, and those who saw that may not come. So for those of you who are here, we should do something. So thank you very much for coming. And I told you that today's session is going to be about passive voice and where we make mistakes, right? So in order to start that, I'd just like to ask you about your experience about passive and the things that you studied when you were at school and in some other classes, and whether you like it or not. So let's just start like that today. There's Achini, Dilan, Ahmed, right? Okay, so who can tell me what you feel about passive? ස්කෝලේදී හරි වෙන ක්ලාසස් වලදී හරි පැසිව් වොයිස් කියලා එකක් ඉගෙන ගත්තම මොකද ගොඩක් ක්ලාසස් වල ඒ වගේම ස්කෝලේදී පැසිව් වොයිස් කියන එක ඉගන්වන්නේ මුලින්ම ඔයාලා ඇක්ටිව් වොයිස් වලින් ටෙන්සස් තියෙන දේවල් ටික ඉගෙන ගන්නවා ටෙන්සස් 12ක් තියෙනවා හරි ඊට පස්සේ කියනවා ළමයි තව ටෙන්සස් 8ක් තියෙනවා පැසිව් වොයිස් කියලා එහෙම ඉගෙන ගන්න ඕනේ කියලා එහෙම ඉගෙන ගන්න ගොඩක් වෙලාවට ඉතින් එතකොට සමහරුන්ට කෑනු හිට පස්සේ කරන්තේ දාලා වැටිලා රීල් එකට කීවද? දැන් බුක් අයියෝ කවුද අනුපම okay right so එහෙම සද්දබද්ද අඩු තැනක ඉන්න කෙනෙක්ට පුළුවන්ද ඔයාලට පැසිව් වොයිස් ඉගෙන ගන්නදී මොකද්ද තිබ්බ එක්ස්පීරියන්ස් එක කියලා කියන්නේ? කියන්නේ ඔයාලා පැසිව් වොයිස් කියලා ඉස්කෝලේදී ඉගෙන ගන්න නැති, ක්ලාසස් වලදී ඉගෙන ගන්න නැති. එහෙම. Anyone? සිංහලෙන් කියනවා නම් කර්මකාරක වාක්‍ය කියලාද කියන්නේ. ඔව් එහෙම කියන්නත් පුළුවන්. එහෙම තමයි ගොඩක් වෙලාවට උගන්වද්දි කියලා දෙන්නේ. හැබැයි පුංචි දෙයක් තියෙනවා එතෙන්දී. මොකද අපිට සිංහලෙන් අපි එදිනෙදා භාවිතයේදී කර්මකාරක වාක්‍ය කියලා විශේෂයෙන්ම අඳුනගෙන කතා කරන්නේ නැති වෙනාට ඉංග්‍රීසි වලදී passive voice use වෙන්න ඕනි තැන් අපිට අර දැනෙන්නේ නැහැ අර කර්මකාරක වාක්‍ය කියලා කිව්වම. මොකද අපි කර්මකාරක වාක්‍ය කියන ඒ මාතෘකාවත් එක්ක හිතද්දී සිංහලෙන් හිතන්නේ ටිකක් අර ලිඛිත භාෂාවෙන් කියන දෙයක් වගේ එකපාරට වලට එහෙම කිව්වහම මතක් වෙන්නේ. එතකොට එහෙම කියන එක සමහර විට සමහර ළමයින්ට ඉගෙන ගන්නකොට ප්‍රශ්නයක් වුණා වෙන්න පුළුවන්. එහෙම පටන් ගත්තොත්. හැබැයි ඒක හරි. ටෙක්නිකලි ඒ වැඩේ හරි. තව මොනවාද තව කාටද මොනවාද මතක් වෙන්නේ පැසිව් කියලා කියනකොට? මට පැසිව් කියනකොට දැන් මේ දවස්වල නම් මතක් වෙන්නේ මම පේජ් එකේ කරපු වීඩියෝ එකක්. ඔයාලා මං හිතන්නේ ඒක ගොඩක් දෙනා දැකලා ඇති. අර මගේ බැංක් account එක හැක් කළා කියලා වීඩියෝ එකක් ඔයාලා දැකලා තියෙනවද? ඔව්. ඒ වීඩියෝ එක ඇයි එහෙම පටන් ගත්තේ කියලා කාටද හිතන්න පුළුවන්? ඇයි බැංක් account එක හැක් කළා කියලා කියන්නේ?
අන්න ඒ වගේ වාක්‍යයක් තමයි කරපු අපිට සිංහලෙන් කියනකොට කරපු කෙනෙක් නැති නිසා. ඔව්. ඒක තමයි ප්‍රධානම කාරණය. මොකද කලේ කවුද කියලා මම දන්නවනම් මට එහෙම කියන්න ඕනේ නෑනේ. මෙන්න මෙයා මේ දේ කළා කියලා මට කියන්න පුළුවන් නේද? එතකොට පැසිව් අවශ්‍ය වෙන ප්‍රධාන තැනක් ඕක. හැබැයි අපි සමහර දේවල් හිතනවා ඒක පැසිව් කියලා. ඒ කියන්නේ සමහර දේවල් පැසිව් නොවුනට අපි හිතන්නේ ඒක පැසිව් කියලා. උදාහරණයක් විදිහට අද හවස කෙනෙක් කතා කරලා මගෙන් අහපු වාක්‍යයක්. ඒක තමයි අම්මා බබාව නිදි කෙරෙව්වා. ඒ කියන්නේ බබා ඉබේ නිදියන්නේ නැහැ නේ යාළුවා නිදි කරවන්න එපා. අන්න ඒ වාක්‍ය කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? එයා හිතලා තිබුණේ. ඒ කියන්නේ මගෙන් ප්‍රශ්නය අහපු කෙනා ඒක හිතලා තිබුණේ. ඒක අපිට කියන්න වෙන්නේ පැසිව් වොයිස් වලින් කියලා. ඔව් අපි එහෙම කියන්නත් පුළුවනි. ඒක කොහොමද කියන්නේ? අම්මා බබාව නිදි කෙරෙව්වා. වැරදුනාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔව් අම්මා විසින් බබාව නිදි කෙරෙව්වා කියන එක තමයි එයා ඇහුවේ. The baby was sleep by mom. අපි ඒක ලියමුකෝ. The lady was කිවේ slept කියලාද? Slept by mom. Okay. ඒක හරි. තව කවුරු හරි තව මොකක් හරි එකක් කියන්න පුළුවන්ද? ඒ කියන්නේ ඔය අම්මා බබාව නිදි කෙරෙව්වා කියන වාක්‍ය කියන්න හදන විදිය ගැන ඒක කියන්න පුළුවන් විදියක් ගැන ඉංග්‍රීසි වලින්. තව අපි එක එක්සැම්පල් එකක් ගමු. try කරන එකක්. ඒක ඇත්තටම එතනදි චූටි හිතන්න දෙයක් තියෙනවා. ඒ හිතන දේ ඔළුවට වැටුණොත් එතනින් එහාට ඔයාලා හිතන වාක්‍ය මේක පැසිව්ද නැද්ද කියලා ඔය හිතන කතාව හරියටම කොහොමද හිතාගන්නේ කියන එක කියන්න පුළුවන්. එතකන් ඊට කලින් ඔයාලා දන්න දේ ඔයාලා දැනට හිතන දේ මොකක්ද කියලා මට තේරුම් ගන්න පුළුවන් වුණත් මට හරිම ලේසියි ඔයාලට ඒක තේරුම් කරලා දෙන්න. තව එක්කෙනෙක් try කරන්න බලන්න. කොහොමද කියන්නේ? අම්මා බබාව නිදි කෙරෙව්වා. මොකක්ද ප්‍රදීප්? කවුරුත් කතා කරන අඩුයි වගේ. හරි කමක් නැහැ. අපි තේරුම් අරන් එමු ඔය පැසිව් වොයිස් කියන එක මොකටද ඕනි වෙන්නේ කියන එකට. ඕකේ? අපිට දැන් ওই ක්‍රියාපද කියලා තියෙනවා. ඒ කියන්නේ අපි ඉංග්‍රීසි වලින් ගොඩක් වෙලාවට කතා කරද්දී සමහර තැන්වල කරන දේවල් තියෙනවා. සමහර තැන්වල කරන දේවල් නැහැ. උදාහරණයක් විදිහට අපි නිතරම කරන දෙයක් කියලා මතක් කළොත් එහෙම මතක් වෙන වචන ටිකක් කියවත් මොනවාද? simply ගොඩක් දෙනා කියන එකනේ අපි කනවා බොනවා නිදිනවා ඔය වගේ. අපි මේ වචන ටික අරන් බලමු. එතකොට eat තියෙනවා, drink තියෙනවා, sleep තියෙනවා. එතකොට ඔය දේවල් තුන දිහා බැලුවොත් එහෙම ඔය තුනෙන් eat කියන දේ තේරුම කනවා කියන දේනේ. අපි කන්නේ මොනවා හරි දෙයක් නේද? එතකොට බොන්නෙත් මොනවා හරි දෙයක් නේ. ඒ කියන්නේ කන්නේ අපි කියමුකෝ කෑම. බොන්නේ කීම. හැබැයි නිදියන්නේ එහෙම මොනවා හරි දෙයක්ද? නිින්දක් තමයි නිදියන්නේ. හැබැයි අපි මං නිින්දක් නිදිනවා කියලා කතා කරනවා නෙවෙයි මං නිදිනවා කියලානේ කියන්නේ. එතකොට පැසිව් වොයිස් කරනකොට අයියෝ අද මියුට් කරන්න වෙනවා ගොඩක් දෙනා. අපි පැසිව් වොයිස් ගැන කතා කරනකොට අපිට හිතන්න ඕනි දේ තමයි ඕක. ඒ කියන්නේ වාක්‍යයක් තිබ්බට ඒ වාක්‍ය ක්‍රියාපදයක් තිබ්බට හැමදේම පැසිව් කරන්න ඕනිත් නැහැ. එහෙම පැසිව් කරන්නත් බෑ. හේතුව තමයි අපි ඇත්තටම පැසිව් වොයිස් කියන එක යූස් කරන්නේ කෙනෙක් දෙයක් කරනවා කියන අයිඩියා එකෙන් කතා කරන්නේ නෙවෙයි. දෙයක් කරනවා කියන දේ කියන්නේ. ඒ කියන්නේ ඇත්තටම අපිට එතෙන්දි කරන කෙනාව එච්චරම වැදගත් නැහැ. තේරුණාද මේ කියන දේ? අපි එක්සැම්පල් එකක් ගමුකෝ. සමහර වෙලාවට අපිට කියන්න ඕනේ මට බැන්න වගේ අයිඩියා එකක්. එතකොට මට බැන්න කියලා කියනකොට අපි ඇත්තටම කවුද බැන්නේ කියන එක අපිට වැදගත් නැහැ. අපිට වැදගත් කාරණේ සිද්ධ වෙච්ච දේ මොකද්ද කියන එක. තවත් එක්සැම්පල් එකක් ගමුකෝ. මීටත් වඩා වැදගත්, මීටත් වඩා ලස්සනට ඒක තේරෙන දෙයක් තමයි සීගිරය ගැන කතා කරනකොට ඔයාලා මතක් වෙන්නේ කාශ්‍යප රජුරන්ගනේ. හැබැයි ගොඩක් වෙලාවට ඔයාලා දැකලා ඇති
සිංහලෙන් ඔය සීගිරිය ගැන කියනකොට ඒක කියලා තියෙන්නේ කාශ්‍යප රජතුමා සීගිරිය හැදුවා කියලාද සීගිරිය හැදුවේ කාශ්‍යප රජතුමා කියලාද? එතෙන්දී අර දෙවෙනි එක නේද ගොඩක් දැකලා තියෙන්නේ. එතකොට අපිට ආයෙත් උතන දකින්න පුළුවන් දේ තමයි අපි පැසිව් වොයිස් පාවිච්චි කරන්නේ ඇත්තටම ඒක කරන කෙනා වැදගත් කොට නෙමෙයි. ඒ සිද්ධ වෙලා තියෙන දේ වැදගත් කොට. ඒතර එදිනෙදා භාවිතයේදී පැසිව් යූස් වෙන තැනක් තමයි ඒක. ඒතර මට බැන්න කියන කතාවේදී හිතන්නකෝ අම්මා මට බැන්න නම් my mother blamed me. මට බැන්න කියන කතාවේදී අපිට වැදගත් බැනපු කෙනාව නෙමෙයි කාටද මොකක්ද උනේ කියන දේ. එතකොට පැසිව් වොයිස් වලදී අපි ඇත්තටම කතා කරන්නේ කෙනෙක් කරන දෙයක් ගැන නෙමෙයි සිද්ධ වෙලා තියෙන දෙයක් ගැන. එතකොට ඒක කතා කරද්දී තමයි ඔයාලට අර සමහර වෙලාවට පොඩි ප්‍රශ්න එන්නේ. ඔක හොඳටම තේරුම් ගන්න පුළුවන්. පැසිව් කරන්න පුළුවන් කොයි වාක්‍යද කරන්න බැරි කොයි වාක්‍යද කියන එක තේරුම් ගන්න හදනකොට. එතකොට අපි අර ගියොත් අපි කලින් අහපු ප්‍රශ්නයක් ඇහුවේ අම්මා බබාව නිදි කෙරෙව්වා. ওই කතාවේදී ඇත්තටම බබා නිදාගත්තා නම් ඒක කොහොමද කියන්නේ? එතකොට බබා කරපු වැඩක් නේ. නේද? බබා නිදාගත්තා නම් the baby slept. මේක වඩා හොඳයි අපි the baby fell asleep කියවනම්. හැබැයි අම්මා බබාව නිදි කෙරෙව්වා කියලා කියන්නේ යනවා නම් එතකොට නිදි කරවනවා කියන්නේ ස්ලීප් නෙවෙයි. ස්ලීප් කියන්නේ නිදා ගන්නවනේ. අපිට කෙනෙක්වවත් දෙයක්වත් නිදා ගන්න බෑ නිින්දක් නිදා ගන්න නිසා. හැබැයි කෙනෙක්ව නිදි කරවනවට කියන්නේ put to sleep. එතකොට මෙන්න මේකෙන් අපිට කියන්න පුළුවන් අම්මා බබාව නිදි කෙරෙව්වා කියන එක. එතකොට අපිට කියන්න වෙන්නේ අම්මා බබාව නිදි කෙරෙව්වා නම් the mother put the baby to sleep. එතෙන්දී එතකොට අපිට පැසිව් අවශ්‍ය වෙනවද? නැහැනේ. අපිට කියන්න ඕනේ අයිඩියා එකේ අපිට කියන්න ඕනේ අම්මා බබාව නිදි කෙරෙව්වා. the mother අයියෝ. එතකොට the mother put the baby to sleep. ඒකේ අපි ට්‍රාන්ස්ලේට් කරනවා නම් ඒ අයිඩියා එක ඉංග්‍රීසි වලින් කියනවා නම් කියන්න වෙන විදිය. එතකොට තේරුම් කරන්න ඕනේ පළවෙනිම දේ තමයි අපිට සමහර අදහස් දිහා බැලුවාම එකපාරට ඒක පැසිව් වෙන්නේ නැති කියලා හිතුණට එහෙම නැහැ. පැසිව් වොයිස් අපිට අවශ්‍ය වෙන හේතුව තමයි කෙනෙක් දෙයක් කරනවා කියන අයිඩියා එක කියද්දී ඒක නාව දැනගන්න එපා. එහෙම නැතුව ගොඩාක් අදහස් අපිට කියන්න සිද්ධ වෙනවා. උදාහරණයක් විදිහට මට බැන්නා. එහෙම නැත්නම් මව ප්‍රොමෝට් කරා. එහෙමත් නැත්නම් මෙන්න මේ දේ උනේ මෙන්න මේ වෙලාවේ. උනේ නෙමෙයි මේ දේ කළේ මෙන්න මේ වෙලාවේ. ඒතර කරපු කෙනාව කියන එක අපිට වැදගත් නැහැ. සිද්ධ වෙලා තියෙන සිද්ධිය ගැන කතා කරන්න ඕනේ. අන්න ඒ වෙලාවට පැසිව් වුමනා වෙනවා. ඒතර පැසිව් වොයිස් වල ඔයාලා අනික් පටල ගන්න දේ තමයි ගොඩක් මම දැකලා තියෙන දරුවෝ පටල ගන්න දේ ෆෝම් එක ගැන. ඒ කියන්නේ පැසිව් වොයිස් වලදී ඔයාලා ඉගෙන ගන්න මුලින්ම ඇක්ටිව් වොයිස් ටෙන්සස් 12ක ඉගෙන ගන්නවා. ඊට පස්සේ පැසිව් වොයිස් වලින් ටෙන්සස් 8යි තියෙන්නේ කියලා එහෙම ඉගෙන ගන්නවානේ. එහෙම නැතුව ඔයාලා verbs ඉගෙන ගන්නකොටම ඔය දේ ඉගෙන ගත්තොත් ඒ කියන්නේ අර මොකද ටෙන්ස් එකක් අපි ඉගෙන ගන්නකොට ඇත්තටම ફોකස් කරන්න ඕනේ ඒ ටෙන්ස් එක යූස් වෙන්නේ කොහෙද කියලා මිසක් ඒකේ ස්ට්‍රක්චර් එක ගැන නෙවෙයි. උදාහරණයක් විදිහට අපි කිව්වොත් එහෙම present continuous කියලා ඔයාලා ඉගෙන ගන්න subject එකක් එනවා ඊට පස්සේ am is එනවා ඊට පස්සේ ing verb එකක් එනවා ඊට පස්සේ තව එන්න ඕනේ අනිත් විස්තර ටික object එක අයියෝ එහෙම කරනවට වඩා අපි present continuous පාවිච්චි කරන්නේ ongoing actions ගැන කතා කරන්නයි කියලා ඉගෙන ගත්තා. ඉන්පස්සේ ඒකේ active form එක මේ වගේ passive form එක මේ වගේ කියලා ඉගෙන ගත්තොත් එහෙම අපිට එන ideas හරියට අපිට කියන්න පුළුවන්කම වෙනවා. අපි එක tense එකක් අරන් බලමුකෝ. අපි ඒකට ගමු simple past. simple past වලට වඩා අපිට ලේසියෙන් වලට හැමෝටම තේරුම් කරන්න පුළුවන් දෙයක් තමයි present perfect. එතකොට අපි present perfect කියන tense එක දිහා බැලුවොත් එහෙනම් ඒකේ structure එකේ ගොඩක් වෙලාවට ඔයාලා දකින්නේ නැත්තේ verb phrase එක හැදෙන්නේ. ඒ කියන්නේ ඔයාලා සමහරට ස්කෝලේදී classes වලදී ඉගෙන ගන්න නැත්තේ subject have has ඊට පස්සේ V3 ඊට පස්සේ ඊටු කොටස් ටික එනවා කියලා. එතකොට එතෙන්දී මම මේ කියන්නේ
helping verb එකයි කියලා verb phrase එක දිහා බලන්න. අන්න ඒ කොටස. ඒ කියන්නේ මේකෙදි verb phrase එක වෙන්නේ have හරි has හරි ඇවිල්ලා verb එකේ third form එක එන එකනේ. එතකොට අපිට passive වල තේරුම් ගන්න තියෙන දේ තමයි passive verbs හැම එකකම වගේ අපිට දකින්න තියෙන්නේ ඉස්සරහෙන් be වල form එක. be කියන්නේ මොකක්ද කියන එක අපි කලින් ක්ලාස් එකේදී කතා කළා. කලින් ක්ලාස් එක කියලා කියන්නේ මම June 17th කතා කරපු ක්ලාස් එක. අපි එදා verb combinations ගැන කතා කළා. verb combinations වලදී අපි කීවා helping verbs කියලා જાතියක් තියෙනවා. ඒවා ගොඩේ තමයි be කියන verb එක තියෙන්නේ කියන එක. ඒ කියන්නේ be කියන අපි අදහස් කරන්නේ am, is, are, was, were, been, being ඔය සේරම දේවල්. එතකොට passive voice වලදී අපි දැක්කා එක combination එකක්. ඒ කියන්නේ be form එකක් එනවා. ඊට පස්සේ verb එකේ third form එක කියන දේ. So if we understand that and if you remember that, then when we talk about the structure of passive verbs, it's going to be like this. So you have a form of be, and then you have the third form of the verb, that is the past participle. Let's write that too. ඒ කියන්නේ verb එකේ third form එක කියලා කිව්වේ past participle කියන එක. example එකකට ගත්තොත් එහෙම give, gave, given. එතකොට given කියන එක තියෙන column එකේ තමයි අපිට third form එක හම්බ වෙන්නේ verb එක. So be වලට පස්සේ verb එක third form එක ආවහම passive form එක හැදෙන්නේ. එතකොට අපි verb forms ගැන බලන්න ගත්තොත් මේ වගේ. අපි verb එක ගමු help කියන එක. help කියන එක තමයි V1. එතකොට අපි passive voice වලදී දකින්නේ මෙන්න මේ structure එකනේ. ඒ කියන්නේ verb එකේ third form එකට කලින් be වල form එකක් එනවා කියන එක. එතකොට help වල අපි මෙන්න මේ forms තුනම බැලුවොත් එහෙම V2 තමයි helped. එතකොට ඒක regular verb එකක්ද irregular verb එකක්ද? ආයෙත් ටක් ගාලා මතක් කළොත් එහෙම regular verbs කියලා කිව්වේ verb එකේ V1 form එක අගට ed add වෙලා V2 V3 හැදෙනවනේ. එතකොට irregular verbs කියලා කිව්වේ ඔවා මතක තියාගන්න වෙනවා. example එකකට eat, ate, eaten කියන එකේ eat, ate, eaten කියලා කියනකොට ඔයාලට ඒක මතක තියාගන්න වෙනවනේ. එහෙම නැහැ. regular verbs වලදී ඔයාලට V1 එකේ අගට ed add කරලා past tense form එක කියන්නේ V2 form එකයි V3 form එකයි හදාගන්න පුළුවන්. එතකොට අපි මේකේ V3 form එකත් helped මම තමයි. එතකොට දැන් ඕක ඔයාලා හැමතැනම දැකපු දෙන්නේ. ඒ කියන්නේ verb එකක් තියෙනවා. verb එකේ V1, V2, V3 ඔහොම දැකලා ඒව පාවිච්චි කරලා tenses පාවිච්චි කරලා එහෙමනේ කතා කළේ. මම දැන් පෙන්වන්න යන දේ තමයි අපිට ඔය ඉගෙනගත්තු දේම අර අපි කලින් දැක්ක passive structures හැදෙන විදිහත් එක්ක බැලුවොත් එහෙම අපිට මෙන්න මේ කොටස මේ උඩින් ලියපු මේ කොටස මේක active forms කියලා දැක්කොත් ටිකක් පොඩි කරමු. එතකොට පේන්නේ නැතු වෙනවා නේද ඔයාලට? මට විනාඩියක් දෙන්න මම මේක පොඩ්ඩක් මෙහෙට කරන්නම්. හරි. එතකොට මේ තියෙන ටික අපි active forms කියලා ගත්තොත් අපිට මේකත් එක්කම එහා පැත්තෙන් දකින්න පුළුවන් තව දෙයක්. ඔය වගේමනේ ing form එකත්. ඒ කියන්නේ help කියන එකේ අගට ing add වෙලා නැහැ. ing form එක හැදෙන්නේ. එතකොට ඒ තියෙන්නේ මේ. දැන් අපි කරන්න යන්නේ passive forms මොන වගේද කියලා බලන්න. passive forms හැදෙන්නේ මෙන්න මේ විදිහට be වල form එකකට පස්සේ V3 add වෙලා. එතකොට මෙන්න මේ කියන be වල forms මොනවද කියලා අපි බැලුවොත් එහෙම be කියලා කියන්නේම am, is, are. තව was, were. තව ing form එකකුත් තියෙනවා. be, e, I, n, g. ඕකෙම be වල V3 form එක been. එතකොට එහෙනම් මෙතෙන්දී හැම passive form එකකම තියෙන්න ඕනේ V3 form එකක් එක්ක
B වල ෆෝම් එකක් නේ. එහෙනම් මෙන්න මේ V1 එක කියන්නේ B වල V1 ෆෝම් එකත් එක්ක V3 ෆෝම් එකක්. B වල V1 කියන්නේ Bමනේ. මොකද වෙනසක් වෙන්නේ නැතුව තියෙන ෆෝම් එක. එහෙනම් මේ active අපි දැක්ක help කියන එකේම passive ෆෝම් එක වෙන්නේ B එක help වල මෙන්න මේ V3 ෆෝම් එක. එහෙනම් B helped. එතකොට B වල past tense form එක. ඒ කියන්නේ V2 B වල past tense form එක was එහෙම නැත්නම් were. එහෙනම් ඒකෙන් පස්සේ පාවිච්චි වෙන V3 form එකනේ. එහෙනම් was were helped. V3 B වල V3 form එක been. එහෙනම් been එක helped. ing එක දිහා බලුවොත් එහෙම B වල ing form එක being. එහෙනම් being helped. ඔහොම දෙයක් කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් නම් එතකොට අර ඔයාලා ඉගෙන ගත්ත tenses දිහා බලනකොට අපි හොඳට බලමුකෝ. මෙන්න මේ present perfect කියන tense එකේදී ඒකත් චුට්ටක් පාත්‍රයක දාලා පැහැදිලි. මෙන්න මේ present perfect කියන tense එකේදී ඔයාලගේ verb එකේ structure එක have has එක V3 එකක් කෙන එකනේ. එහෙනම් active voice වුණත් passive voice වුණත් ඔය කියන කාරණාව දෙකටම එකයි. ඒ කියන්නේ verb structure එක verb phrase එක තියෙන්නේ have has එක V3 එකක්. එහෙනම් active ද passive ද අපි කියන්නේ යන idea එක active ද passive ද කියන එක අනුව ඔතෙන්ට අපි verb එක පාවිච්චි කළා නම් හරිනේ. දැන් ඔය කියන කතාව නිකන් structure එකක් ගැන විතරනේ. If we look at a sentence with an example, it will be much clear. අපි කියමු so you can see a circle on the screen, right? මෙහෙම circle එකක් තියෙනවානේ. So this is a circle. And this is let's say cousin. In a cousin. cousin ගාව තියෙනවා paint bucket එකක්. ඒ bucket එක ඇතුලේ තියෙනවා paint. එතකොට මෙයා ගාව තියෙනවා yellow paint bucket එකක්. cousin has a yellow paint bucket. ඔය තමයි අපේ context එක. මෙන්න මේක ගැන තමයි කතා කරන්නේ. එතකොට චට්ටක් දෙහත් කරන්න. අපි මෙන්න මේ circle එක ගැන කතා කරද්දී ඕක මෙන්න මෙහෙම කරනවා කවුද? මෙන්න මෙයා. එතකොට cousin ඔය circle එක කහ පාටින් පාට කළා කියලා නම් කියන්නේ. එතකොට අපි cousin කරපු දේ ගැන කියන්නේ. cousin මෙන්න මේ දේ කළා. එතකොට ඒක active voice වලින්ද අපිට කියන්න වෙන්නේ passive voice වලින්ද කියන්න වෙන්නේ. කියන එක හිතනකොට ඔයාලට අපි එතෙන්දී අදහස් කරන්නේ කෙනෙක් දෙයක් කළා කියන එක. එතකොට කෙනෙක් දෙයක් කළා කියන idea එක කියනකොට අපිට සිද්ධ වෙලා තියෙන දේ ගැන මේ කතා කරන්න ඕනේ. මෙන්න මේ කෙනා මේ දේ කළා කියලා. අපිට subject එකක් දෙන්නේ available. අපි subject එක මොකක්ද කියන එක දන්නවා. ඉතින් ඒ වගේ තැනකදී අපිට active voice තමයි පාවිච්චි කරන්න වෙන්නේ. එතකොට cousin මෙන්න දැන් මේ රතු පාට circle එක පාට කරලා එහෙනම් අපිට ඔය idea එක කියන්න වෙන්නේ active voice වලින්. කොහොමද කියන්නේ? cousin has painted the circle. Okay නේ. හැබැයි අපිට දැන්
කරපු කෙනා වැඩක් නැහැ. සර්කල් එකට මොකක්ද වෙලා තියෙන්නේ කියන එක විතරයි කියන්න. අන්න ඒ වගේ තැනකදී අපිට කියන්න වෙන අයිඩියා එක රවුම පාට කරලා කියලානේ. අන්න ඒ වගේ තැනකදී කරපු කෙනෙක් ඉන්නවද? අපි එතකොට මෙන්න මේ කසුන් කියන කෙනා අපිට වැදගත් නැත්තම් එයා ගැන නෙමෙයි නම් කියන්න ඕනේ. අපේ අවධානය තියෙන්නේ සර්කල් එක ගැන නම් එතකොට අන්න ඒ වගේ වෙලාවට තමයි පැසිව් වොයිස් යූස් කරන්නේ. අන්න එතකොට අපිට ඒක ඒක කියන්න පැසිව් වොයිස් ඕන වෙනවා. ආයිත් මතක් කළොත් පැසිව් වොයිස් වුවමනා වෙන්නේ කෙනෙක් දෙයක් කරනවා කියන අයිඩියා එක කියනකොට නෙමෙයි. මොකද්ද වෙලා තියෙන්නේ? මොකද්ද කරලා තියෙන්නේ කියන එක කියන්න අපිට කරපු කෙනා වැදගත් නැහැ. කරපු කෙනා අදාළ නැහැ. එතකොට මතක තියාගන්න ඕනේ දේ තමයි ඉස්කෝලේදී හෝ එක්සෑම්ස් වලට කරනවා වගේ පැසිව් වොයිස් තියෙන්නේ ඇක්ටිව් වොයිස් වලින් වාක්‍යයක් දුන්නාම ඒක පැසිව් වලට හරවලා ලියන්න නෙවෙයි. ඒ වගේම ඒක අනික් පැත්තටත් නෙමෙයි පැසිව් වොයිස් වාක්‍යයක් දුන්නාම මේක ඇක්ටිව් වොයිස් වලට හරවන්නවත් නෙමෙයි. අපිට අවශ්‍ය අදහසක් කියන්න උනහම ඒ අදහස කියන්න ගැලපෙන්නේ ඇක්ටිව්ද පැසිව්ද කියන එක අනුව ඒ ගැලපෙන එක පාවිච්චි කරලා කතා කරා. ඉතින් මේ සෙන්ටෙන්ස් එක පැසිව් වලින් කියන්න ඕන නම් අපිට කියන්න ඕනේ රවුම පාට කරලා කියලා නම් අපිට කරපු කෙනා වැදගත් නැත්නම් එතකොට කියන්න තියෙන්නේ ඇත්තටම සර්කල් එක තමයි අපිට කතා කරන්න ඕනේ. අපි සර්කල් එක ගැන තමයි කතා කරන්නේ. එහෙනම් සර්කල් එකකින් පටන් ගත්තොත් the circle has then මෙතෙන්දී අපිට ඕන වෙන්නේ මොන જાතිය verb එකක්ද? active verb එකක්ද passive verb එකක්ද? passive verb එකක් නේ. එතකොට එතෙන්දී මොකද්ද වෙන්නේ කියන එක බලන්න අපි උඩ තිබ්බ අපි table එකට ගියොත් එහෙම මෙතෙන්දී අපිට දකින්න පුළුවන් paint නේ අපේ verb එක. එහෙනම් paint තියෙන්නේ මෙතන. painted කියන්නේ V2 V3 එක painted ඔය තියෙන V3 තමයි අපි මෙතෙන්දී දැක්කේ. ඉතින් මෙන්න මේකට අදාළ passive form එක හැදෙන්නේ ඉස්සරහට been එකතු වෙලා a v3ම use වෙලා. එහෙනම් මෙතෙන්දී the circle has painted කියන එකේ ඉස්සරහට මොකක්ද දෙන්නේ? has been painted කියලා වෙන්න. එතකොට කරපු කෙනා ඔයාලා ඉස්කෝලේදී මතක ඇති මෙන්න මෙහෙම කරපු කෙනාව අගට by cousin වගේ add කළා. එහෙම කරන එක අත්‍යවශ්‍ය නැහැ. එහෙම කරන එක අවශ්‍ය වෙන තැන් තියෙනවා. හැබැයි passive voice පාවිච්චි කරන්නේම අපිට කරපු කෙනා වැදගත් නැති නිසානේ. ඉතින් එහෙනම් අමුතුවෙන් the circle has been painted by cousin කියලා අමුණන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට passive කියන දේ ගැන ඔයාලා හිතද්දී හිතන්න ඕනි passive කියන්නේ අර active voice idea එකක් තියෙන එක passive කරන්න ඒක කරන්නේ exams වලට දෙයක් එහෙම කියලා නෙවෙයි. passive voice අපිට අවශ්‍ය වෙනවා එදිනෙදා ජීවිතයේදී කරපු කෙනා වැදගත් නැහැ. අපිට සිද්ධ වෙලා තියෙන දේ ගැන තමයි කතා කරන්න ඕනි වෙලාවට. අන්න ඒ නිසා ඒ අදහසින් හිතනකොට මෙහෙම the circle has been painted by cousin කියලා add කරන එක අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි එහෙම by කවුද කියලා දාන්න අවශ්‍ය වෙන තැන් තියෙනවා මෙන්න මේ වගේ. උදාහරණයක් විදියට ඒ උදාහරණයට එන්න කලින් මම මේක ආයි එක්ස්ප්ලেইন කරලා එන්නම්. එතකොට අපහැදිලි කෙනෙක් ඉන්නවා නම් මොකද දැන් පටන් ගත්තට පස්සේ ආයෙත් ගොඩක් දෙනා ජොයින් වෙලානේ. පොඩ්ඩක් පැහැදිලි වෙයි. පැහැදිලි ගොඩක් දේවල් අපි කතා කරලා තියෙනවා. කවන්න. චුට්ටක් try එකක් දැන් පැහැදිලි කරන්න හැමෝටම. අපි කතා කළේ passive voice verbs හැදෙන විදිය ගැන. passive voice verbs හැදෙන විදිය ගැන කතා කරනකොට අපිට වැදගත් වෙන දේ තමයි අපි verb එකක් ගත්තාම ඒ verb එකේ V1 form එකෙන් පටන් අරන් ඒ form එකට V2 V3 කියලා වල එක මතක තියාගත්තා. එහෙම නැත්නම් regular verbs වගේ ed add කරලා ගත්තා. එහෙම බලනකොට එක verb එකක තියෙන active forms passive forms සේරම ඔයාලට හිතන්න පුළුවන්කම හම්බ වෙනවා. ඒතර මතක තියාගන්න ඕනේ දේ තමයි grammatically මෙහෙම verb forms හදන්න පුළුවන් වුණා කියලා හැම verb එකකම passive forms හදන්න බෑ. උදාහරණයක් විදිහට කරන්න බැරි වැඩක් මම කියන්නද. ඒක fun. ඒක ඔයාලගෙන් අහන්නම වටින දෙයක්. මල් පිපෙනවා කියලා කොහොමද කියන්නේ? කවුරු හරි උත්තරයක් දෙන්නකෝ. Flowers bloom. Flowers bloom. Thank you very much, sir. Flowers bloom. එතකොට ඒක අපි කරන දෙයක්ද එහෙම නැත්නම් මල් හිතාමතා කරන දෙයක්ද සිද්ධ වෙන දෙයක්ද? සිද්ධ වෙන දෙයක් නේ. හැබැයි
සමහර වෙලාවට මිනිස්සු මල් බලෙන් පුප්පනවා අර නෙළුම් මල් වගේ. අන්න ඒ වගේ කේස් එකක් තියෙනවා. ඒ කියන්නේ සමහර වචන සමහර ක්‍රියාපද ඇත්තටම අපිට බෑ පැසිව් වොයිස් වලට හරවන්න. flowers bloom කියන දේ ඒක සිද්ධ වෙන දෙයක්. එතකොට කවුරුත් ඒකට කරන දෙයක් නෙවෙයි. එතකොට bloom වගේ එකක ඔයාලා passive forms හදන්න බැලුවොත් passive forms ගැන බලන්න try කළොත් ඒක ඇත්තටම සාර්ථක නැහැ. ඒ නිසා passive voice කියන දේ ගැන හිතද්දි හිතා ගන්න ඕනේ තවත් ඊළඟ වැදගත් දේ තමයි හැම verb එකක්ම අපිට passive විදියට දකින්න බෑ කියන දේ. මං අර කීව verb forms ගැන හිතන විදිහ ගැන මම තව පාරක් පෙන්නන්නම්. ඒ වගේ passive කරන්න පුළුවන් verb එකක් අරගෙන. bloom කියන එක වගේ එකක්. එතකොට එහෙනම් passive කරන්න බැරි එකක්. අපේ verbs වල දකින V1 form එකක් තියෙනවා. V2 form එකක් තියෙනවා. V3 form එකක් තියෙනවා. ing form එකක් තියෙනවා. අපි V1 වලින් පටන් ගන්න. ඒකයි active voice වලින් පටන් ගමුකෝ ඉස්සෙල්ලා active voice basic verb එකක් ගැන කියන්න. පේන්නේ නේද? ඒ අකුර. හරි. එතකොට අපි passive දකින්න පුළුවන් verb එකක්ද නැද්ද කියන එක තීරණය කරන්න අපි ගමු කලින් ගත්ත paint කියන වචනේ. අපි කලින් example එකක් discuss කරන්නේ. ඒක කොහොමද අර වගේ උනේ කියන එකයි පෙන්වන්න යන්නේ. එතකොට paint කියන එක regular verb එකක්. regular verb එකක් කියලා කියන්නේ අගට ed ඇවිල්ලා තමයි V2 form එකයි V3 form එකයි හැදෙන්නේ. එහෙනම් V2 form එක painted, V3 form එකත් painted, ing form එක painting. එතකොට ඊළඟට passive form එක ගැන හිතනකොට අපිට වැදගත් වෙන දේ මොකද්ද? passive forms හැම එකම හැදෙන්නේ B වල form එකක් ඇවිල්ලා ඒ ඉස්සරහින් verb එකේ V3 ඇවිල්ලානේ. එහෙනම් මෙන්න මේ form එක නෝ කියන්නේ. එහෙනම් V1 form එක B වල V1 use වෙන. එහෙනම් B painted. V3 නේ use කරන්නේ. ඒ නිසා V3 form එකක් use කරලා තියෙනවා. B වල V1 form එකත් එක්ක. B වල V2 form එක was එහෙම නැත්නම් were. ඊට පස්සේ එන්නේ V3 form එකම තමයි. B වල V3 form එක been. එහෙනම් been එකත් painted. ing form එක B වල being. එහෙනම් being එක use වෙන්නේ being painted කියලා. එතකොට දැන් මෙන්න මේ ing use කළේ present continuous past continuous වගේ ඒ වගේද. එතකොට කියනවා නම් කසුන් මෙන්න ඒ රවුම පාට කරනවා. එහෙම නැත්නම් කසුන් මෙන්න මේ කාමරේ පාට කරනවා. මේ වෙලාවේ එයා ඒ දේ කරනවා. How do we say that? We have to say cousin is painting the room. cousin is painting the room කියන්නේ cousin මේ වෙලාවේ කරන දේ කියන්නේ. ඒ cousin කරන දේ ගැන කියනවා නන්නේ. හැබැයි කාමරේට මේ වෙලාවේ මොකක්ද වෙන්නේ? කාමරේට මොනවද කරන්නේ? කරන කෙනා වැදගත් නෑ. cousin වෙන්න පුළුවන්. එහෙම නැත්නම් cousin යාළුවෙක් වෙන්න පුළුවන්. කවුරු හරි වෙන කෙනෙක් ලව් කරනවා වෙන්න පුළුවන්. හැබැයි අපිට කියන්න ඕනේ මේ වෙලාවේ කාමරේ paint කරනවා කියලා. එහෙනම් the room is being painted. cousin කරනවා කියන idea එකෙන් නම් කියන්න ඕනේ cousin is painting the room. කාමරේ පාට කරනවා. The room is being painted. ඕකම හිතන්නකෝ මෙහෙම දෙයක්. ඔන්න අපි exam එකකට ගිහිල්ලා ඉන්නේ. exam එකට ගිහිල්ලා ඉන්නකොට යාළුවෙක් තාම පරක් වේ. තාම ඇවිල්ලා නැහැ exam hall එකේ. මගේ එහා පැත්තේ ඉන්න එක්කෙනා. මම යාට call එකක් දීලා කොහොමද කියන්නේ මෙන්න papers බෙදනවා එන්න කියලා. මොන හරි papers බෙදා දෙනවට අපි කියනවා distribute. distribute එතකොට distribute කියන්නේ regular verb එකක්. regular verbs කියලා කියන්නේ අගට ed add වෙලා V2 form එකයි ing form එකයි හැදෙනවනේ. එහෙනම් distribute, distributed, V3 එක distributed, ing form එක distributing. එතකොට ඒකේ passive forms හැදෙනවා නම් මොකද්ද වෙන්න ඕනේ? අපිට ඕනේ වෙන්නේ B වල form එකක් එක්ක V3 නේ. එහෙනම් B වල form එක විතරයි වෙනස් වෙන්නේ අතරම. එතකොට අපිට දැන් මේ වෙලාවේ කියන්න ඕනේ අන්න එයාලා papers බෙදනවා කියලා නෙමෙයි. papers බෙදනවා එන්න කියලා. ඔහොමනේ. එතකොට අපිට ඕනේ present continuous නේද?
present continuous නම් ඕනේ අපිට ඕන වෙන්නේ ing form එකනේ. ing form එකේදී අපිට හම්බ වෙන්නේ verb එකේ distributing කියන එක. එහෙනම් එයාලා papers බෙදනවා කියලා නම් කියන්නේ they are distributing the papers. හැබැයි එහෙම කිව්වට අපිට දැනෙන්නේ නැහැනේ. අරයට දැනෙන්නෙත් නැහැනේ. එයාට ඉක්මනට එන්න හිතෙන්නෙත් නැහැනේ. හැබැයි papers බෙදනවා එන්න කියලා කියනකොට එයාට ඒක දැනෙන්න ඕනේ. එහෙනම් we have to use the passive form there. passive form එකේදී අපි දැක්කා V3 form එකයි හැමදාම use වෙන්නේ. හැබැයි B වල form එක අපිට පාවිච්චි වෙන්නේ ing form එක. එහෙනම් distributed නේ V3. එහෙනම් papers බෙදනවා මේ වෙලාවේ papers බෙදනවා. එහෙනම් the papers are being distributed. තවත් එකක්. අපි painted කතා කරලා. හරි. දැන් මේ room එක දිහා බැලුවහම අපිට පේනවා room එක පාට කරලා කියලා. කවුද පාට කළේ මොකවත් අපි දැක්කේ නැහැ. හැබැයි අපිට පේන්න තියෙන දේ room එක පාට කරලා කියන දේ. අන්න ඒ වගේ idea එකක් කියන්න ඔයාලට use කරපු tense එක present perfect නේ. ඒ කියන්නේ අපි action එක ඇත්තටම දැක්කේ නැහැ. හැබැයි action එකේ result එක අපිට පේන්න තියෙනවා. එතකොට අපිට assume කරන්න පුළුවන් මෙන්න මෙහෙම දෙයක් වුණා කියලා. අපි tenses ගැන කතා කරලා නැහැ ඇත්තටම live class එකක. හැබැයි මම එක වීඩියෝ එකක කරලා තියෙනවා. කමක් නැහැ. අපි ආයි තව දවසක වෙලාව හම්බ වෙන විදිහට tenses ගැන කතා කරන්න බලමු. එතකොට දැන් අපිට කියන්න ඕනේ idea එක room එක පාට කරලා කියන එකනේ. එතකොට cousin room එක පාට කළා. අපි දන්නවා කවුද කළේ කියලා. cousin room එක පාට කළා. එහෙනම් අපි කිව්වේ cousin පාට කළානේ. cousin painted the room නේ. cousin room එක පාට කරලා කියන idea එකෙන් නම් අපි කිව්වේ කොහොමද කිව්වේ? cousin has painted the room. අපිට ඔය මුකුත්ම නෙමෙයි කියන්න ඕනේ. අපිට කියන්න ඕනේ room එක ගැන. room එක පාට කරලා. එහෙනම් room එක ගැනයි කතා කරන්නේ. The room has passive V3 form එක මොකද්ද? මෙන්න මේකනේ. එහෙනම් the room has been painted. එතකොට හිතන්න ඕනි දේ තමයි අපේ ඔළුවට idea එකක් ආපුවාම අපි මේක කියන්නේ active ද passive ද කියන එක අපේ ඔළුවට දැනෙන්න ඕනේ. ඒ කියන්නේ අපි මේකෙන් අදහස් කරන්නේ දැන් එනවා පුංචි grammar word එකකට. subject කියලා දෙයක්. ඔයාලා subject කියලා දෙයක් අහලා ඇති නැති වෙන්න තියෙන chance එක අඩුයි. මම නිකමට කියන්නම් ටක් ගාලා මොකක්ද කියලා. අපි වාක්‍යයක subject කියලා කියන්නේ මොකක්ද කියලා අහපු හැටි කවුරු හරි කෑ ගහලා කියයි මම හිතන්නේ මොකද්ද ඔයාලා හිතන්නේ කියලා ඇත්තටම අහලා බලමු. මට ආසයි දැනගන්න ඔයාලා මොකද්ද හිතන්නේ කියලා. වාක්‍යයක subject එක කියලා කියන්නේ මොකද්ද? කාටද? කවුද? කියන්නකෝ. කතෘ. තේරෙන භාෂාවෙන් කිව්වොත් එහෙනම් අපි එදිනෙදා කතා කරන වචන වලින් කිව්වොත් එහෙම subject ක්‍රියාව කරන කෙනා. නියමයි. ඒක තමයි ගොඩක් දෙනාගෙන් ලැබෙන උත්තරය අපිට. කරන කෙනා කියන එක. හරිද? එතකොට ක්‍රියාවට යටත් වෙන කෙනා. ඒකත් shock. අපි පොඩි බඩක් පෙන්නන්න. අන්න ඒක දැක්කහම අපිට නිකන් අමුතු එකක් හිතෙනවා. හරි. ඔයාලා දන්න simple වාක්‍ය ටිකක් ගමු. I love you. I love you. එකක්. Happy. තව එකක්. අනිත් එක I was kidnapped. හරි. ඔය වාක්‍ය තුනම සරල චූටි වාක්‍යනේ. හැමෝටම තේරෙන වාක්‍ය. පළවෙනි වාක්‍ය I love you. I love you කියද්දි මොකද්ද කියන්නේ? මම ඔයාට ආදරේ. එතකොට ඇත්තටම මේක කරන කෙනෙක් ඉන්නවා තමයි. ඊළඟ එක I am happy. I am happy කියලා කියද්දි කියන්නේ මට හෙන සතුටුයි. හෙන නෑ මට සතුටුයි. අනිත් එක I was kidnapped. ඒකද මොකද්ද කියන්නේ? තේරුම මොකද්ද ඒකේ? I was kidnapped කියලා කියන්නේ මාව කිඩ්නැප් කළා කියලා නේද කියන්නේ? නියමයි. ඔන්න එතකොට අපි ඔක සිංහලෙන් බැලුවොත් එහෙම I love you මම ඔයාට ආදරේ. එතෙන්දි I කියන්නේ මම කියන අදහසක් නේ කියවෙන්නේ සිංහලට හැරෙව්වොත්. I am happy. I am happy කියලා කියනකොට
මම සතුටුයි කියලා හිතන්නත් පුළුවන්. අපි එදිනදා කතා කරනකොට මම සතුටුයි. මම සතුටුයි. මම සතුටුයි. එහෙම නැත්නම් මට සතුටුයි. ඔය අදහස් වලින් කියනව නේද? එතකොට මෙතෙන්දී අපිට මම මට ඔය අදහස් දෙකම ගන්නත් පුළුවන් ආයෙවල. ඊළඟ වාක්‍යය I was kidnapped කියද්දී මම කිඩ්නැප් කළා නෙමෙයිනේ. ඒ වගේ කතාවක් කිව්වොත් මාව පොලිසියෙන් ගෙනියයිනේ. මෙතනදි මොකද ඇත්තටම වෙලා තියෙන්නේ? මාව කිඩ්නැප් කළා. මාව පැහැරගෙන ගියා කියලානේ. එතකොට මාව කිඩ්නැප් කළා. ඒක ඕකේ. තේරුම ගැන කිසිම අර ආගියුමන්ට් එකක් නැහැනේ හැමෝටම මේ මීනින්ග්ස් ටික ඕකේ කියලා හිතනවා. දැන් මම අහන දේ තමයි මේ වාක්‍යවල මෙන්න මේ මම highlight කරන වචනේ ඔයාලා ඉස්කෝලේදී ක්ලාසස් වලදී එහෙම ඉගෙන ගන්නවා වාක්‍ය පටන් ගන්න සබ්ජෙක්ට් එකෙන් කියලා නේද? එතකොට ඒ දැනුම අනුව මෙයා මේ වාක්‍ය සබ්ජෙක්ට් එක. මෙයා මේ වාක්‍ය සබ්ජෙක්ට් එක. මෙයා මේ වාක්‍ය සබ්ජෙක්ට් එක. නේද? එහෙමත් හිතනකොට දැන් සබ්ජෙක්ට් කියලා කියන්නේ ක්‍රියාව කරන කෙනාටද ක්‍රියාව කරන කෙනාට විතරද කොහොමද මොකක්ද හිතෙන්නේ ඔයාලට? එතකොට අපිට හිතා ගන්න පුළුවන් දේ තමයි එතකොට අපිට දකින්න පුළුවන් දේ තමයි සබ්ජෙක්ට් කියන්නේ කරන කෙනාම කියන අයිඩියා එක විතරක් නෙවෙයි. සබ්ජෙක්ට් කියලා කියන්නේ වාක්‍ය කතා කරන්නේ කවුරු ගැනද මොකක් ගැනද කියන එක. එතකොට ඇත්තට මේ ආදයක් කරනව වෙන්න ඕනේ නැහැ. අපි වාක්‍යයක් කිව්වම අදහසක් කිව්වම ඒ අදහස ඇතුලේ අපි කතා කරන්නේ කවුරු ගැනද? අපේ අදහස ඇතුලේ ප්‍රධාන වශයෙන් ફોකස් කරන්නේ කවුරු ගැනද? මොකක් ගැනද? එයාට තමයි සබ්ජෙක්ට් කියලා කියන්නේ. එතකොට I love you කියලා කියද්දි අතර මම කරන දෙයක් තමයි තියෙන්නේ. ඊළඟ එකේදී I am happy කියලා කියද්දි මම කරන දෙයක් නෑ. හැබැයි මම ගැන විස්තරයක් තියෙනවා. ඒත් I subject එක. මොකද මම ගැනනේ කියන්නේ. ඊළඟ එක I was kidnapped කියලා කියද්දි මම කරන දෙයක් නැහැ එතන. ඇත්තටම මට කරපු දෙයක් තියෙන්නේ. එහෙනම් ඒකේ සබ්ජෙක්ට් එකක් නැද්ද? තියෙනවා. ඇයි මං ගැන කියන්නේ මට කරපු දෙයක් ගැන කියන්නේ එහෙනම් I තමයි ඒකේ සබ්ජෙක්ට් එක. එතකොට අපි තේරුම් ගන්න ඕනේ තමයි ඉංග්‍රීසි ග්‍රැමර් වලදී සෙන්ටෙන්ස් එකක සබ්ජෙක්ට් කියලා කියන්නේ කරන කෙනා කියන එක විතරක් නෙමෙයි. මොකක් හරි වාක්‍යයක් කවුරු ගැනද මොකක් ගැනද කියන්නේ එයාට තමයි සබ්ජෙක්ට් කියලා කියන්නේ. එතකොට අපි තේරුම් ගන්න ඕන දේ තමයි අපි passive voice කියන එක use කරන්නේ සබ්ජෙක්ට් එකට කරන දෙයක් සබ්ජෙක්ට් එකට කරපු දෙයක් සබ්ජෙක්ට් එකට කරලා තියෙන දෙයක් වගේ අදහසක් කියනකොට. calls එනවා කරදරේ. okay. එතකොට අපිට passive voice use කරන්නේ subject එකට කරපු දෙයක් කරන දෙයක් ගැන කියන්න නම් අපිට ඒ වගේ අදහස් එන්නේ නැද්ද අපි හිතනකොට අපි කතා කරනකොට අපි දෙයක් කියන්න හදනකොට අපේ ඔළුවට එන අදහස් ඇත්තටම ඒවත් එනවනේ. එතකොට passive voice කියන්නේ language එකේ advanced feature එකක් නෙවෙයි. passive voice කියන්නේ අර tenses ටික simply ඉගෙනගෙන ඊට පස්සේ ඉගෙන ගන්න ඕනේ කියලා එහෙම එකක් නෙවෙයි. passive voice කියන්නේ අපිට ඇඟට දැනෙන්න ඕන දෙයක්, අපේ හිතට දැනෙන්න ඕන දෙයක්. එතකොට අපිට එන අදහස් natural විදියට අපිට කියන්න පුළුවන්කම හම්බ වෙනවා. ඒ හින්දා තමයි මම මේ සෙෂන් එක කරන්න හිතුවේ. මේ සෙෂන් එක ඇත්තටම ටිකක් ඇඩ්වාන්ස්ඩ් වැඩි. මොකද මම ටෙන්සස් එක කලමේ verbs එක කලමේ ඇත්තට මුලින් ඉඳන් ඉගෙන ගන්න කෙනෙක් මේ සෙෂන් එක බලනවා නම් sorry අපි ඉස්සරහට චුට්ට එකත් කතා කරමු. මට අද පෙන්වන්න කරන්න ඕන දේ තමයි passive voice කියන දේ 아무තු විශේෂ බරපතල දෙයක් නෙවෙයි. ඒක අපිට එදිනෙදා භාවිතා කරනකොට අවශ්‍ය වෙන දෙයක්. ඒ නිසා ඒකට බය වෙන්න එපා. ඒක අනික හරියම සරලයි. මම ඔයාලට කලින් පෙන්නුවේ verbs දිහා බලපුවාම ඒ verbs වල මහා අමුතුවෙන් හිතන්න දෙයක් එහෙම මොකුත් නෑ. අපිට තේරුම් ගන්න ඕනේ එකම දේ තමයි අපි කියන්න යන අදහස ඇත්තටම අපි කතා කරන්න යන කෙනාට හරි දෙයට හරි කරන දෙයක්ද එයා කරන දෙයක් හරි එයා ගැන විස්තරයක්ද කියන එක. මම නිකන් අදහස් ටිකක් කියන්නම්. ඔයාලා තනියම හිතින් හිතලා බලන්න ඒ වාක්‍ය ඇතුලේ ඉන්න subject එක කවුද? ඒකෙන් අපි ඒ වාක්‍ය ඇතුලේ ක්‍රියාපදයක් දකින්න හම්බ වෙනවනම් ඒ ක්‍රියාපදෙන් කරන්නේ subject එක කරන දෙයක් ගැන කියන එකද subject එකට කරන දෙයක් ගැන කියන එකද කියන එක. okay? මෙන්න මේ වාක්‍යය. දුරකථනය හොයාගත්තේ ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල්. දුරකථනය හොයාගත්තේ ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල්. දුරකථනය හොයාගත්තේ ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල් කියලා කියනකොට ඒකේ සබ්ජෙක්ට් එක මොකද්ද? කවුද? කවුරු හරි කියන්න බලන්න. The phone.
ඉංග්‍රීසි වලින් ඒක කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මට ඕනේ ඔයාලට ඒ concept එක තේරෙනවද කියන එක අහන්න. ඒතර අපිට කියන්න අපි කියන වාක්‍ය තමයි දුරකථනය හොයාගත්ත ඇලෙක්සැන්ඩර් ග්‍රෑම් බෙල්. මම කියවනේ subject කියලා කියන්නේ මොකක්ද කියන එක. ඒතර ඒ වාක්‍ය ඇතුලේ අපි කවුරු ගැනද මොකක් ගැනද කතා කරන්නේ. දුරකථනය හොයාගත්තේ ඇලෙක්සැන්ඩර් ග්‍රෑම් බෙල් මහතා. එතකොට දුරකථනය නියමයි. ඒ කියන්නේ අපි මේ වාක්‍යයෙන් කතා කරන්නේ ඇලෙක්සැන්ඩර් ග්‍රෑම් බෙල් මහතා දුරකථනය හොයාගත්ත කියන අදහස නෙමෙයි අපිට කියන්න ඕනේ. අපිට වැඩිපුර බරක් දීලා තියෙන්නේ ඒ වාක්‍යය ඇතුලේ දුරකථනය කියන එකට. ඒ වැඩිපුර බරක් කියලා කිව්වෙ මොකද්ද? අපි ඉංග්‍රීසි වලින් ඔකට කියනවා prominence කියලා. prominence කියලා අදහස් කරන්නේ අපි අදහසක් කිව්වම ඒ අදහස ඇතුලේ වැඩි බරක් යොදන තව වචනයක් තියෙනවා. කොටසක් තියෙනවා. ඒතර දුරකථනය හොයාගත්ත ඇලෙක්සැන්ඩර් ග්‍රෑම් බෙල් මහතා කියන වාක්‍යය අපි ඉංග්‍රීසි වලින් කිව්වොත් එහෙම ඔයාලට නිකමට ඔළුවට මතක් වේවි. The telephone was invented by Alexander Graham Bell. Okay, by Alexander Graham Bell කියන එක වෙනුවට අපිට වෙන ඒවාත් දාන්න පුළුවන් නේද? ලොකු වෙනසක් නොකර. උදාහරණයක් මට අවුරුදු මතක නෑනේ. අපි නිකමට හිතමු 1800 කියලා. ඒක වැරදි ඇතේ. මට මතක නෑ. The telephone was invented in 1800s. එතකොට එච්චර කලින් වෙන්න බෑ. කමක් නෑ මම දන්නේ. Alexander Graham Bell ඉංග්‍රීසිද? අනේ මම ඒක දන්නේ නෑ. මීට වඩා වෙනස් එක්සැම්පල් එකක් ගන්න දෙන්න. කමක් නෑ. අපි බොරු ටිකකින් එක්සැම්පල් එකක් හදමු. එතකොට අපි ඒක ඉංග්‍රීසි වලින් කියනකොට the telephone was invented in කියලා අපිට අවුරුද්දක් කියන්න පුළුවන්. The telephone was invented by කියලා හොයාගත්තු කෙනා කියන්න පුළුවන්. අපිට රට කියන්න ඕන the telephone was invented in කියලා රට කියන්නත් පුළුවන්. එතකොට අපි මේ වාක්‍ය ඇතුලේ කතා කරන්නේ the telephone කියන එක ගැන. දුරකථනය කියන එක ගැන. එහෙනම් ඒක passive voice වලින් කියන්න අවශ්‍ය. ඒක passive voice වලින් කියන හේතුව තමයි අපිට කියන්න ඕනේ ඇලෙක්සැන්ඩර් ග්‍රෑම් බෙල් මහත්මයා දුරකථනය හොයාගත්තා කියලා නෙවෙයි. ෆෝන් එක ගැන. ෆෝන් එකට මොකක්ද උනේ? ෆෝන් එකට මොකක්ද කළේ කියන එක. තව හොඳ එක්සැම්පල් එකක් බලමු මම ග්ලාස් සික් කරගත්තේ වලින් ඔයාලට. ඒක නෑ. මෙන්න මේ එක්සැම්පල් එක හිතන්නකෝ. හරි. papers ටික දෙදුවා. papers ටික දුන්නා. දුන්නා නෙමෙයි. papers ටික collect කළා. එකතු කළා. papers එකතු කරගන්නවට දැන් exam එකක්ම තමයි මගේ ඔළුවට මතක් වෙන්නේ. ඒතර papers බෙදනකොට අපි කියනවා distribute කියලා. papers එකතු කරගන්නවා collect. එහෙනම් papers ටික collect කළා. අපි මෙහෙම කිව්වොත් එහෙම අපේ teacher papers ටික collect කළා. ඒක කියන්නේ වෙන active voice වලින් මොකද teacher මෙන්න මෙහෙම කළා කියලා කියන්නේ වෙන්නේ. ඒතර ඒ වගේ idea එකක් આવත් active. The teacher collected the papers. හැබැයි දැන් ටීචර් අදාළ නැහැ papers එකතු කළා. සමහරට පන්තියේ ක්ලාස් මොනිටර් ලව් වෙන්න පුළුවන් papers ටික collect කරේ. කොහොම හරි කවන්නේ නැහැ papers collect කරලා ඉවරයි. එහෙනම් papers ගැනයි කතා කරන්නේ. එතකොට subject වෙන්නේ කවුද? එතකොට subject එක වෙන්නේ papers ටික. එතකොට the papers were collected. එතකොට ආයිත් කියන්නේ මම දැන් ඔයාලට කියවනේ sentences ටිකක් කියන්නම් ඒ වගේ subject එක මොකද්ද එතකොට ඒක අනුව අපිට ඒකේ verb phrase එක activeද කියන්න වෙන්නේ passiveද කියන්න වෙන්නේ කියලා හිතන්න කියලා ඊළඟ වාක්‍යය තමයි මම ඊයේ ඔයාව දැක්කා මම ඊයේ ඔයාව දැක්කා මම ඔයාව ඊයේ දැක්කා ඒ වාක්‍ය ඇතුලේ අපි කතා කරන්නේ අපේ වැඩිපුර බරක් වැටලා තියෙන්නේ subject එක විදිහට ගන්න පුළුවන් වෙන්නේ කවද මමවද ඔයාවද ඔයාලට මොකද හිතෙන්නේ මම ඊයේ ඔයාව දැක්කා මම ඊයේ ඔයාව දැක්කා කියලා කියද්දී ඔයාව කියන එකට අපි වැඩිපුර බරක් දීලා තියෙන්නේ මම ඒ කියන්නේ අපිට තින්ද කියන්න ඕනේ මම කරපු දේ ගැන අපි ගොඩක් වෙලාවට දකින්න පුළුවන් දෙයක් තමයි ඕක ගොඩක් අපිට ඔළුවට එන අදහස් මම කියලා පටන් ගන්නව තියෙන්නේ. මම ඔයාව දැක්කා. මං ඊයේ අලිගඩ පෙර කෑවා. මම නුවරඑළියේ ගියා. ඔයගේ මම කියලා පටන් ගන්න දේවල් තියෙනවා නේද? ඒව ගොඩක් වෙලාවට passive voice වලින් කියන්න ගියාම චුට්ටක් අවුල්. ඒක unnatural. මොකද අපි ගොඩක් වෙලාවට කතා කරනකොට මම කියලා වාක්‍යයක් පටන් ගන්න කියනකොට ඇත්තටම අපිට අපි වැදගත් නේ. ඒ හින්දා උදාහරණයක් විදිහට අපිට ඒක පැසිවලි කියන්න බෑ නෙමෙයි. ඔයාව මම ඊයේ දැක්කා ඒක හරියට අපි ලිඛිත භාෂාවෙන් කිව්වොත් සිංහල හරියටම හරියට දන්නේ නැහැ. ඔබව මා විසින් ඊයේ දකින්න ලැබුවා වගේ අදහසක් නේ කියවෙන්නේ. එතකොට නිකන් unnatural ගතියක් දැනෙනවනේ. සිංහලෙන් ඔක කතා කරද්දී මම කියලා පටන් ගන්න ඇත්තටම අපිට එතෙන්දී වැඩිපුර අපේ හිතෙන් ප්‍රොමිනන්ස් එකක් වැදගත්කමක් දීලා තියෙන්නේ මම කරපු දේ ගැන.
එතකොට ඒ වාක්‍යෙම මම අයින් කරලා අපි මෙන්න මෙහෙම එකක් ගමු. ඊයේ ඔයාව දැකලා මම අදාළ නැහැ ඒකට. අපි සමහර අයට අනුතුරුව ගවන්න වගේ දේවල් කියන්නේ බය කරන්න වගේ දේවල් කියන්නේ ඊ ඔයාව දැකලා. අන්න ඒ අදහසේදී කවුද සබ්ජෙක්ට් වෙන්නේ? ඊ ඔයාව දැකලා. ඔයාට මොකද්ද වෙලා තියෙන්නේ කියන එකයි කියන්න ඕනේ. එතෙන්දි කවුද දැක්කේ මොනවද කියන එක එක්ක අපි කියන්නේ නැහැ, එක්ක ඒක වැදගත් නැහැ. සිද්ධ වෙච්ච වැඩේ තමයි වැදගත්. ඔයාව දැකලා කියන එක. එතකොට ඒ අදහස් දෙක දිහා බලනකොට අපිට හිතන්න පුළුවන් දේ තමයි passive voice use වෙනවද active voice use වෙනවද කියන එක තීරණය වෙන්නේ ඇත්තටම අදහස උට. ඒකත් තේරුම් ගන්න ඕනේ. තව එක්සැම්පල් එකක්. අපි උසස් වීමක් දෙනවාට කියන්නේ ප්‍රොමෝට් කරනවා කියලා. එහෙනම් අපිට ප්‍රොමෝෂන් එකක් හම්බ වෙනවා. හම්බුනහම අපි කෝල් කරලා කියනවා අම්මට. අම්මට කියනවානේ. හෝ යාළුවෙක්ට කියනවානේ. මාව ප්‍රොමෝට් කළා කියලා කියනවා මිසක් අපි මෙහෙමද කියන්නේ. බොස් මට ප්‍රොමෝෂන් එකක් දුන්නා. එහෙමද? අපිට ඒ වගේ අදහසකදී ඇත්තටම අපිට කියන්න අවශ්‍ය වෙන දේ මාව ප්‍රොමෝට් කළා කියලා නම් අපිට අපේ සතුට ප්‍රකාශ කරනකොට අපිට වෙච්ච දේ නේද වැදගත්. එතෙන්දී අපිට ඇක්ටිව් වොයිස් වලින් කියනවට වඩා ඒක පැසිව් වලින් නේද කියන්න වෙන්නේ. කොහොමද එතකොට කියන්නේ? ප්‍රොමෝට් කරනවා ප්‍රොමෝට් ඒක රෙගියුලර් verb එකක්. එහෙනම් past tense past participle promote. I've been promoted. Very good. I've been promoted. I've been promoted. ඔන්න simple past වලින් කියන්නත් පුළුවන්. I was promoted or I have been promoted. නියමයි. ඕක මෙහෙම නම් කියන්නේ මගේ boss මට promotion එකක් දීලා active voice වලින් කියන්නේ. එතන මාව වැටෙන්නේ අර මැද්දකට පටන් ගන්න කාගෙන්ද? boss කෙන්. My boss has my boss has promoted me. හැබැයි මං ගැන කියනවා නම් මාව ප්‍රොමෝට් කරලා කියන අයිඩියා එක නම් කියවේ I have been promoted. ඔය විදියට සබ්ජෙක්ට් එක මොකක්ද කියන එක පික් කරන එකෙන් අපිට යූස් කරන්න වෙන්නේ ඇක්ටිව් verb එකක්ද පැසිව් verb එකක්ද කියන එක තමයි තීරණය කරන්න ඕනේ. ඒක තීරණය කරන එක ඇත්තටම ඔයාලගේ ඔළුවට දාගන්න ඕනේ. සබ්ජෙක්ට් එක මොකක්ද කියන එක ඉස්සෙල්ලාම තේරුම් ගන්නවා වාක්‍ය. සබ්ජෙක්ට් එකට කරපු අයිඩියා එකක් ගන්නම් කියන්නේ ඇත්තටම verb එක පැසිව් වෙන්න ඕනේ. සබ්ජෙක්ට් එක කරපු දෙයක් නම් ගැන අපි වාක්‍යයෙන් කියන්නේ verb එක active වෙන්න ඕනේ. එහෙනම් active voice passive voice කියලා දෙයක් ඉගෙන ගන්න වාක්‍ය active වලින් දුන්නාම passive කරන්නවත් passive වලින් දුන්නාම active කරන්නවත් නෙමෙයි. ඒ වගේමයි හැම වාක්‍යයක් මෙහෙම active passive convert කරන්න බෑ කියන එකත් මට පෙන්වන්න ඕනේ. ප්‍රශ්නේ තියෙන්නේ ඒක ටිකක් බරපතලයි. අපිට verbs ටිකක් අරගෙන ඒක ගැන කතා කරන්න ඕනේ අපේ exam system එකේ තියෙන වැරද්ද ගැන. exam system එකේ ඒ කරන දේ නිසා ළමයි හිතනවා හැම වාක්‍යයක්ම active passive convert කරන්න පුළුවන්. ඕක දෙයක් නෑ සරලයි. අයියෝ ඕවම නේද අපිට active passive nothing subject එක ගත්ත verb එක ගත්ත object එක ගත්ත object එක ගත්ත verb එක ගත්ත subject එක. එහෙම නැහැ. අපි idea එක ගැන බලන්න ඕනේ. එතකොට සමහර ideas තියෙනවා ඒවෙන් passive කරන්න බෑ. අපි ඒක ගැන දවසක කතා කරමු. දැන් ගොඩක් වෙලාවක් ගිහිලානේ. මං ගොඩක් කතා කළානේ. ඔයාලට කතා කරන්න දුන්නේ නැහැනේ. එතකොට මම මේ වීඩියෝ එකේ රෙකෝඩින් එක අප්ලෝඩ් කරනවා YouTube වලටයි Facebook වලටයි. දැන් අපි පටන් ගමු. ඔයාලගේ ප්‍රශ්න ගැන කතා කරන්න. ඔයාලට chance එක දෙනවා. ඒ වගේමයි ඔයාලට හිතනවා නම් මේක passive කරන්න පුළුවන්ද? මේක passive කරන්න බැයිද කියන එක please අහන්න. එතකොට අපිට ඒක discuss කරන්න පුළුවන් මේ බලන් ඉන්න කට්ටියටත් කතා කරන්න බලන් ඉන්න කට්ටියටත් ඒක උදව්වක් වෙයි කියලා මම හිතනවා. එතකොට අපි බරපතල වාක්‍යයක් හරි මොකක් හරි අරන් බලමු. මේවා පැසිව් කරන්න පුළුවන්ද ඇක්ටිව් කරන්න පුළුවන්ද කියන දේ සහ ඔයාලට පැසිව් සම්බන්ධව ආව questions තියෙනවා නම් මම ඉන්නවා ඒවට උත්තර දෙන්න. දැන් session එක ඔයාලගේ මම මේ board එකෙන් අයින් වෙලා මම ඔයාලට දෙන්නම්. ඔයාලව පේන විදියට. කොහොමද ඒක කරන්නේ? remove spotlight. Okay. ඔයාලට කැමරාස් on කරලා කතා කළාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලා පිළිවෙලට ඉන්න ඇති කියලා මම හිතනවා. Okay. The floor is open for your questions. කැමරාස් on කරන්නම ඕනේ නැහැ. ඔයාලට question එකක් තියෙනවා නම් අහන්න දෙයක් තියෙනවා නම් අහන්න. I will answer.
hello. hello. සබ්ජෙක්ට් එකයි noun එකයි එකක්ද වෙනස්ද? මෙහෙමයි. සබ්ජෙක්ට් එකයි noun එකයි කියලා කියන්නේ එරංග නේද? එරංග සබ්ජෙක්ට් කියලා කියන්නේ වාක්‍යයේ අපි කතා කරන්නේ මොකක් ගැනද කවුරු ගැනද කියන එක. ඒතර සබ්ජෙක්ට් වෙන්න පුළුවන් ඒවයින් එකක් තමයි noun එකක් කියලා කියන්නේ. nouns කියලා කියන්නේ අපේ නමක්නේ. ඒ කියන්නේ කෙනෙක්ට හරි දෙයකට හරි සතෙක්ට හරි තැනකට හරි මොකක් හරි දෙයකට කියන නමකට noun එකක් කියලා කියන nouns වර්ග තියෙනවා. ඒ වර්ග වලට කඩන්න ඕනේ නැහැ. අපිට කෙලින්ම තේරුම් ගන්න පුළුවන් දේ තමයි noun එකක් කිව්වොත් නමක්. ඒකෙන් කරන්නේ කෙනෙක්ව හරි දෙයක් හරි මෙන්න මේක කියලා අඳුන ගන්න පාවිච්චි කරන එක විතරයි. සබ්ජෙක්ට් එකෙන් කියන්නේ කෙනෙක් හරි දෙයක් හරි අපි වාක්‍යයේ අදාළ කවුරු ගැනද කියන එකනේ. ඒතොර එහෙනම් සබ්ජෙක්ට් එක විදිහට noun එකක් පාවිච්චි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් pronouns මම I, we, you වගේ පාවිච්චි වෙන්න පුළුවන්. ඒතර සබ්ජෙක්ට් කියන්නේ සෙන්ටන්ස් එක ඇතුලේ අපිට දකින්න පුළුවන් කැලක්. ඒ කැලලට පාවිච්චි කරන්න පුළුවන් දෙයක් තමයි nouns pronouns කියලා කියන්නේ. එතකොට ඇත්තටම සබ්ජෙක්ට් එකයි noun එකයි කියන්නේ දෙකක්. සබ්ජෙක්ට් එක විදිහට පාවිච්චි කරන එකක් එක જાතියක් nouns. තව જાති තියෙනවා. Okay නේද? Okay, thank you. questions නැහැ වගේ. එහෙමනම් මෙහෙම වැඩක් කරමු. ඔයාලා sentence එකක් කියන්න. එක එකනා. මම නමක් කියන්නම්. එතකොට මොකක් හරි වාක්‍යයක් කියන්න. ඔය බලමු මේක passive ද active ද කියන දේ. challenging sentences කියන්න පුළුවන් නම් shock. කාගේ නමද අපි පික් කරන්නේ? නන්දිමාල්. කවුද? Okay. කාගේද නම අපි කියන්නේ? මම නම කියනකන් ඉන්න ඕනේ නෑ. ඔයාලට question එකක් තියෙනවා නම් කියන්න. වෙලාව යන නිසා තමයි මම කාගේ හරි නමක් කියලා එයාට sentence එකක් කියන්නේ. අනිත් අයට උදව් වෙයි කියලා. ඔයාලා ඉක්මනට අහනවා නම් හොඳයි. hello චතු මොකක්ද අහන්න තියෙන්නේ? Zoom session එකක් දැන් තියෙනවා. Zoom session එකක් දැන් තියෙනවා. ඒ කියන්නේ මේ වෙලාවේ එකක් conduct කරනවා කියන දේ. එතකොට අපිට කියන්න ඕන idea එකේ මම නැහැනේ. ඒ කියන්නේ කවුද session එක කරන්නේ කියන එක නැහැනේ. Then we have to use passive. එතෙන්ද passive use කරන්නම වෙනවා. මේ වෙලාවේ Zoom session එකක් තියෙනවා කියන දේ කියන්නේ. අපිට Zoom session එකක් කරනවට කියන්න පුළුවන් verb එක තමයි conduct. එහෙනම් Zoom session එක තමයි subject එක. මොකද Zoom session එක ගැන තමයි කතා කරන්නේ. එහෙනම් a Zoom session is conducting a Zoom session is being conducted. Is being conducted. Is being conducted. Why? We are not talking about the person who is actually doing the session. We are only focusing on the fact that there's that thing going on. අපිට එතෙන්දී වැදගත් වෙන්නේ සිද්ධ වෙන දේ ගැන විතරයි. එහෙනම් ඒ වගේ idea එකක් ගැන අපිට කියන්න වෙන්නේ passive වලින්. ඕක මෙහෙමනම් කෙනෙක්ට කියන්න ඕනේ නේ. ඒ කියන්නේ Zoom session එක නෙමෙයි එතෙන්දී යාළුවා වැදගත්ව පෙන්නන්න ඕනේ කරන කෙනාව. එහෙනම් පිවිතුරු is conducting a Zoom session කියලා කියන්න වෙන්නේ. පිවිතුරු මේ වෙලාවේ Zoom session එකක් කරනවා කියන දේ. හැබැයි ඒක නෙමෙයි වැදගත් දේ. Zoom session එකක් මේ වෙලාවේ conduct වෙනවා කරනවා කරන කෙනා වැදගත් නෑ. එතකොට ඒක තමයි subject එක වෙන්නේ. passive වලින් කියන්න වෙන්නේ a Zoom session is being conducted. Brilliant. Thank you sir. Thank you Shata. තත්සරනේ? ඔව් මේ perfect tense එක ගැන කතා කරේ ඉඳන් මම පොඩ්ඩක් කතා කරන්න. එතකොට perfect tense එක අපිට එකේ result එකක් පේන්න තියෙනවා නේද? මම උදාහරණකින් එක කියන්නම් චුට්ටක්. අපි හිතමු කවුරු හරි අපේ ගෙදරට ඇවිල්ලා එයාගේ වාහනේ තියනවා අපිට දකින්න. අපි දන්නේ නැහැ අපිත් එනකොට අපි කොහේ හරි ගිහිල්ලා එනකොට දකින වාහනයක් තියනවා. then එතකොට අපි කියනවා කවුරු හරි ඇවිල්ලා. someone has come like that. එතකොට ඒ කෙනා දකින්න නැතුව අපි ඒ result එක දැකලා නේද කියන්නේ. දැන් අර මේ ඔයා මේ සර් එක පෙන්වන අර circle එක අපි circle එකක් තියනවා විතරයි දැක්කේ එතන. එතකොට ඒක color කරාට පස්සේ අපි ඒකේ result එක දැක්කේ නේ. එතකොට ඒ result එකත් එක්ක නේද මේ perfect tense එක යන්නේ. එහෙම අදහසකුත් තියෙනවා. මට තව එකක් කියන්න ඕනේ. දැන් අපි කියමු the mug has been broken. mug එක කැඩිලා. the mug has been broken. එතකොට
මට ඒක කියන්න බැයිද මග් බ්‍රෝක් එක නිකන් අපි කියන්නේ I broke the mug වගේ මග් එක මුලට දාලා මග් බ්‍රෝක් ඒක ගැලපෙන්නේ නැද්ද ඒක කොහොමද නැත්නම් mug has been broken වෙන්න ඕනේද ඒක හරිම shock Ah. ප්‍රශ්නයක්. That is like thank when you you say okay thank you very much මගේ එකක් නැද්ද? මගේ එකක් නෑ. But let's imagine that there's a mug. oh okay Let's say take a bottle. So we have a bottle. Make Yeah. it in the bag. I like this bottle. So make a කැඩිලා නම් Yeah. now we can say this bottle is broken. Right? yeah මේක කැඩිලා කියන idea එකෙන්. ඒක okay. මොකද එතෙන්දී broken කියන එක අපි පාවිච්චි කරන්නේ participle adjective එකක් විදියට. Right? හැබැයි අපි කියද්දී the bottle has been broken කියලා එතෙන්දි ඒ අදහස හරි. හැබැයි එතෙන්දී අපි imply කරන පුංචි දෙයක් තියෙනවා. අපි ඕක ලේසියෙන් තේරුම් ගන්න පුළුවන් මෙන්න මෙහෙම ගත්තොත්. simple past වලින් ඕක ගැන හිතන්නකෝ. අපි කෙලින්ම normal present tense වලින් this bottle is broken කියලා කියනකොට මේ බෝතලේ කැඩිලා බිඳිලා. Okay? past tense වලින් කියද්දී අපිට කියන්න පුළුවන් දෙවිදියක් තියෙනවා. හැබැයි meaning එක වෙනස් වෙනවා. This bottle broke. මේ බෝතලේ බිඳුණා. මේක බිඳිලා නැහැ. This bottle broke. එතකොට අපි අදහස් කරන දේ අතන සිංහලෙන් අපි meaning එක ගත්තොත් මේ බෝතලේ බිඳුණා කියන දේ. හැබැයි ඕකම අපි මෙහෙම කිව්වොත් this bottle was broken කියලා එතෙන්දී අපි imply කරන දෙයක් තියෙනවා මේ බෝතලේ බිඳපු කෙනා අපි කියන්නේ නැහැ. එතකොට අපි දැනට sentences තුනක් දැක්කා. This bottle is broken. මේ බෝතලේ බිඳලා. This bottle broke. මේ බෝතලේ බිඳුණා. ඒක active. ඒක intransitive විදිහට තමයි verb එක use කරලා තියෙන්නේ. ඒ වචනේ දන්නේ නැත්නම් අවුලක් නැහැ. එතකොට කවුරුත් කරපු දෙයක් ගන්න නෙමෙයි this bottle broke මේ බෝතලේ බිඳුණා. ඊළඟට this bottle was broken. එතෙන්දී මේ බෝතලයට වෙන කෙනෙක් කරපු දෙයක් අපි imply කරනවා. එහෙනම් මේ බෝතලේ බින්දා වගේ idea එකක් තමයි කියන්නේ. එතකොට this bottle has been broken කියලා අපි කියද්දී ඒක යන්නේ අපි අර this bottle was broken කියන එකේ present perfect වගේ. එතකොට එතෙන්දිත් අපි imply කරනවා මේ බෝතලේ වෙන කෙනෙක් බින්දලා කියන idea එක. එතකොට අපි එතෙන්දි දැක්ක sentences හතරක්. This bottle is broken. මේ බෝතලේ බින්දලා කියන idea එක. This bottle broke. මේ බෝතලේ බින්දුණා කියන එක. This bottle was broken කියද්දී වෙන කෙනෙක් මේක බින්දයි කියන idea එක. ඒකට අපි imply කරන දෙයක් ඒක. This bottle has been broken කියද්දී මේ බෝතලේ කවුරු හරි බින්දලා කියන idea එක. lock එකක් ගැන හිතන්නකෝ. දොරක lock එකක් තියෙනවා. This lock is broken. මේක lock එක කැඩිලා. ඒ idea එක තියෙනවා. හැමදාම කඩනවා කියන එක නෙමෙයි. මොකද present simple වලත් passive form එකක් තියෙනවා. This lock is broken every day. හැමදාම මේක කඩනවා කියන එක නෙමෙයි. මේක හැමදාම කැඩලා කියන idea එක තියෙනවා. අර එහෙමත් කියන්න පුළුවන්. ඒක අදහසට ගැලපෙනවා නම්. ඊළඟට this lock broke. මේ lock එක කැඩුනා. එතකොට කවුරුත් කඩලා නෙමෙයි. ඉබේම කැඩිලා ඒක. කාලයක් ගිහලා කැඩිලා. ඊළඟට කිව්වොත් this lock was broken. ඒ lock එක කැඩුවා. ඊළඟ idea එක this lock has been broken. අපි කැඩෙනවා දැක්කේ නැහැ. හැබැයි අපි ඇවිල්ලා බලනකොට මේක එල්ලි තියෙනවා lock එක. එහෙනම් අපිට result එක දකින්න පුළුවන්. එතෙන්දී the lock has been broken කියලා කියද්දි අපි අදහස් කරන්නේම කවුරු හරි මේක කඩලයි කියන එක. මම හිතන්නේ පැහැදිලි ඇති ඒක. okay thank you question very එකට මම much හරිම කැමතියි. Thank you for asking that. keep going dear Thanks. Excuse me, sir. Hello, Miss Jayvani Samarakon. I අර remember you. කලින් කියපු sentence එකේ a Zoom meeting is being conducted කියපු එක අපි මෙහෙම කිව්වොත් a Zoom meeting is going on කියලා අපිට කොහොමද ඒක පැහැදිලි කරන්න පුළුවන්? එතෙන්දී ඒක active. A Zoom meeting is going on කියලා කියද්දී එතන වෙන කෙනෙක් කරන දෙයක් නැහැනේ. මේ වෙලාවේ Zoom meeting එකක් යනවා. ඒක in progress කියන idea එකයි අපි කියන්නේ. එතකොට අතෙන්දී අපි කියව a Zoom meeting is being conducted කියලා කියද්දී කවුද කෙනෙක් Zoom meeting එකක් කරනවා කරන කෙනා වැදගත් නැහැ. Zoom meeting එකක් කරනවා කියන idea එකයි කියන්නේ. A Zoom meeting is going on කියලා කියද්දී අපි අදහස් කරන්නේ මේ වෙලාවේ අපි මේ කතා කරන වෙලාවේදී Zoom meeting එකක්
in progress කියන දේ. in progress කියන එකට මම තනි සිංහල වචනයක් දන්නේ නැහැ. කියන්නේ මේ වෙලාවේ සිදු වෙමින් තියෙනවා කියන idea එක මිසක් කවුරුත් කරනවා කියන එක නෙවෙයි. එතකොට එතකොට ඒක අපි ඇක්ටිව් විදිහට සලකනවා. ඔව් ඒ sentence එක active voice. passive නෙවෙයි මොකද ඒකදී අපි Zoom meeting එකට කරන දෙයක් ගැන නෙමෙයි කතා කරන්නේ. ඒ නිසා. Okay, thank you sir. සර් අර මේ බොටල් එක ගැනමයි දැන් මේ මගේ අතින් මේ දැන් බෝතලේ බිඳුනා කියලා කිව්වොත් ඒකේ පැසිව් එකට එනකොට ආපහු එන්නේ is broken නේද? නැහැ. මම මේ බෝතලේ බින්දා. එහෙනම් I broke the bottle. මගේ අතින් මේ බෝතලේ බිඳුනා. This bottle was broken just now by me කියලා කියන්න ඕනේ. I just broke the bottle. මගේ අතින් බෝතලේ බිඳුනා. ඒක පැසිව් වලින් කියනකොට this bottle was just broken by me කියලා එල්ලපුවා මම කියුවේ නිකන් unnatural අපි කරපු දෙයක් ගැන කියන්නේ ඒක වැරදි නැහැ. කතා කරනකොට ඒක පොඩ්ඩක් අස්වාභාවිකයි. හැබැයි මෙහෙම දෙයක් නම් ඔන්න මල්ලිගේ අතින් මේ බෝතලේ දැන් බිඳුනා. මල්ලි බින්දා කියලා නෙවෙයි කියන්නේ මල්ලිගේ අතින් බිඳුනා කියලා කියන්න ඕනේ. This bottle was just broken by Malli. ඕකම ඇක්ටිව් වලින් කියවනම් Malli just broke this bottle. ඒක තව ටෝන් එක තේරෙනවද? අරයා මේ බෝතලේ බින්දා. අපි හරියට ඒක එයාට කම්ප්ලේන් කරනවා ක්‍රිටිසයිසින් ටෝන් එකකින් කියන්නේ Malli broke this bottle. මේ බෝතලේ මල්ලිගේ අතින් බිඳුනා අපි නිකන් මල්ලිව බේරන්න හදනවා වගේ. This bottle was broken by Malli just now. මේ දැන් ෂුට් එකට කලින් මේ බෝතලේ මල්ලිගේ අතින් බිඳුනා. එතකොට චතු ඔයාලට අහන්න ඕනි වාක්‍ය ආයි පාරක් කියන්න. මගේ අතින් දැන් ඒ බෝතලේ බිඳුනා කියන එක සර්. ඒකට is broke අර මට හිතුනේ දැන් present tense එකෙන් දැන් මේ දැන් උන එකක් හින්දා is broken දෙකින්. අපි is broken කියද්දි ඒක වැටෙන tense එක simple present නේද? ඔව් සර්. simple present පාවිච්චි කරන්නේ මේ දැන් උනා කියන idea එකෙන් නෙවෙයි නේද? ඔව් සර් ඒක අර daily routines ඒවත් එක්ක ඔව් facts ගැන කතා කරද්දී habits ගැන කතා කරනකොට එහෙමනේ. එතකොට මේ දැන් වෙච්ච දේ මේ දැන් ෂුට් එකට කලින් වෙච්ච දේ ඒක past finished action එකක් නේද? අපි ඇත්තටම බැලුවොත් ඒක context එක දිහා. හරි සර් ඒක තමයි. Okay. දැන් තේරුණා. Okay, thank you. අපිට තව තියෙනවා විනාඩි 23ක් විතර. එච්චර ඕනේද? Excuse me, sir. Hello, Netne. Sir, මේ can could වගේම passive voice හදන්න පුළුවන්ද? Oh, can could වගේ ඒ වලින් passive voice හදන්න පුළුවන්. මෙන්න මේ වගේ. අපි හිතන්නකෝ මට පුළුවන් ඔයාලට උගන්නන්න කියලා ටීචර්ස්ලා කියනවානේ I can teach you. සමහරු තව කියනවානේ මට පුළුවන් දවස් මෙන්න මෙච්චරෙන් ඔයාලට ඉංග්‍රීසි පුරුදු කරන්න. I can teach you to speak in English in this many days. ඕක අනිත් පැත්තට කියනවා නම් අපි කරන කෙනා වැදගත් නැහැ. මම කරනවද කවුරු කරනවද කියන එක වැදගත් නැහැ. ඉංග්‍රීසි ගණනන්න පුළුවන් දවස් කීයද? මම දන්නේ නැහැ. අපි හිතමුකෝ ඒ ඉංග්‍රීසි ගණනක පැත්තකින් තියමුකෝ. මේ ප්‍රොජෙක්ට් එක ඉවර කරන්න පුළුවන් දවස් 3ක්. මට මේ ප්‍රොජෙක්ට් එක ඉවර කරන්න පුළුවන් දවස් 3ක්. කොහොමද ඒ කියන්නේ? I can finish this project in 3 days. එතකොට ඒක ඇක්ටිව් නේ. මට මේ ප්‍රොජෙක්ට් එක දවස් 3කින් ඉවර කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. හැබැයි මට කියන්න ඕනේ මේ ප්‍රොජෙක්ට් එක දවස් 3කින් ඉවර කරන්න පුළුවන්. මං කරනවද තව පිරිසක් එකතු වෙලා කරනවද වෙන කෙනෙක්ට දීලා කරනවද? ඒවා දාලා නැහැ. ප්‍රොජෙක්ට් එක ගැනයි කතා කරන්න ඕනේ. එහෙනම් this project කියන එක තමයි subject වෙන්නේ. එහෙනම් මේ project එක දවස් 3කින් ඉවර කරන්න පුළුවන්. This project can be finished in 3 days. ඔයාලට screen එකේ හරි ලිව්වොත් ඔයාලට ඔක පැහැදිලිව පේනවා නේද? එහෙම එකක් මම set කරලා දෙනවා. එහෙම කරද්දි මේ. ඒක මොකක්ද එක? හරි. මම ඒක ලියලම් පෙන්නන්නම්කෝ. අපරාධ මම මේක. අපි අලුත් පිටවක් ගමු. sorry මට පිස්සු. හරි. මට මේ ප්‍රොජෙක්ට් එක දවස් 3කින් ඉවර කරන්න පුළුවන්. I can finish අපි ගමු complete කියන එක. I can complete this project in 3 days. මෙතෙන්දී අපේ subject එක වෙන්නේ I. මං මේ දේ කරනවා කියන දේ කියන්නේ. එතකොට අපිට අදහස් කරන්න ඕනේ ඊළඟට මේ project එක ගැන නම් එතකොට ඒකෙදි මෙන්න මේ this project කියන එක තමයි අපේ subject එක වෙන්න ඕනේ. එහෙනම් අපි එයාගෙන් පටන් ගත්තාම this project
ඊළඟට අපි දකින දේ මෙන්න මේ verb එක. මම ඒක highlight කරන්නම්. can complete කියන එකනේ verb එක. එතකොට ඒක දිහා අපි බැලුවොත් එතන තියෙන්නේ තියෙන්නේ oh sorry. can කියන්නේ model එකක්නේ. අපි verb rules වලදී දැක්කනේ model එකකට පස්සේ එන්න ඕනේ v1 එකක් කියලා. ඒකනේ මේ වෙලා තියෙන්නේ. complete කියන්නේ v1 එකක්නේ. එතකොට අපි මේක දැක්කේ active voice v1 එකක් නෙමෙයි තියෙන්නේ complete කියන එක. passive voice v1 එක හැදෙන්නේ passive voice වෙනකොට මේක වෙන්නේ b එක පේන්නේ නේද ඔයාලට. තවත් පුංචි කරන්න වෙන්නේ. Dear, can you use the white screen? Yes, you Hard can to see see that. your words. Yes. Yeah. Right. Now can you see that? I think it's covered. Is it fine? I hope it's clear. Yeah, now fine. Great. Thanks for reminding. We have this V1 here. To get the passive form, we have a form of B and the V3. That should be completed. When we have this as the subject, this project, my project එක දවස් 3න් ඉවර කරන්න පුළුවන්. එහෙනම් we have if I write here, is it clear? Yeah. Can complete. This is in active voice. For the passive voice form, we use the same thing. We use the same model. Can, instead of the active voice verb, we use the passive form of it. So it should be this. Can be completed. Touch it up and check it out. All right. We can say this project can be completed in 3 days. The project එක දවස් 3න් ඉවර කරන්න පුළුවන්. Okay. එතකොට can could වගේ models උත් අපිට passive forms වල use කරන්න පුළුවන්. Can could විතරක් නෙමෙයි have to has to උනත් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේක කරන්න ඕනේ ඔයා. නැත්නම් ඔයා මේක කරන්න ඕනේ. How do we say that? You have to do this. You have to do this කියද්දි ඒක active. අපිට කියන්න ඕනේ ඕක අනික් පැත්තට passive වලට මේක කරන්න ඕනේ ඔයා. එහෙනම් මේක කරන්න ඕනේ ඔයා කියලා අපි කියද්දි අපි tone එක වෙනස් කරනවා, අපි intonation pattern එක වෙනස් කරනවා. ඒතර meaning එක පොඩ්ඩක් වෙනස් වෙනවා නේද? ඒතර ඒ meaning එක අපි සිංහලෙන් ඒ කියව වචන ටිකම ඒ intonation එකෙන් කිව්වහම එන meaning එක ගන්න නම් ඒක passive වලින් කියන්න වෙනවානේ. එහෙනම් this has to be done by you. එතකොට has to be වලින් පස්සේ එන v1 form එකක් නේ කලින් එකේ තිබ්බේ. You have to do it. have to වලට පස්සේ v1 එකක් ඇවිල්ලා තියෙනවා. ඒකම passive කරද්දී has to වෙනවා this නිසා this has to be done කියලා මාරු වෙනවා do කියන එක. එතකොට do තමයි active voice v1 එක. ඒක passive voice v1 එක. be done. මොකද do did done v3 එක done. එහෙනම් passive වෙනකොට ඒකෙදි වෙන්නේ be වල form එකකට පස්සේ v3 එකක් කියන එකනේ. එතකොට be වල v1 කියන්නේ beමයි. එහෙනම් be වලට පස්සේ එනවා done කියලා. එතකොට ith කියන්නේ models ආවට passive කරන්න බැරි කමක් වෙන්නේ නැහැ. අන්තිම example එක මම ඔයාලට tag එකක් දෙන්නම්. මම ඔයාලට tag එකක් දෙන්නම්. I will give you a gift. I will give you a present. ඕක අපිට passive කරන්න ඕන නම් ඔයාලට tag එකක් ලැබේ. දෙන කෙනා අදාළ නැහැ. ඔයාලට tag එකක් ලැබේ. එතකොට you will be given a gift. I will give you a gift. ඔයාලට tag එකක් ලැබේ. You will be given a gift. එතකොට modals ආවත් passive කරන්න බැරි කමක් නැහැ. passive කරන්න පුළුවන්. Okay නේද? අහපු කෙනා ඉන්නවද? Okay, sir. Thank you, sir. Okay.
We have another. Yeah, also, thank you, sir. You're welcome. We have another 14 minutes. I think I'm troubleshooting you. No, I really like questions. Okay. Uh, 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 I have an other sentence before you say ඔයා කලින් කියපු sentence එකත් එක්ක මට තව sentence එකක් තියෙනවා. It takes 3 days to complete the project. What is the difference? මොකක්ද ඒකේ වෙනස? කියන්නේ it takes ඒක කාලයක් ගත වෙනවා. දවස් 3ක් ගත වෙනවා කියන අදහස. අපිට ඒ විදිහට කියන්න පුළුවන් නේද? Yes. It takes 3 days to finish the project. Yes. අපි එතෙන්දී Okay. it use කරන්නේ මෙයාට අපි කියනවා impersonal it කියලා. එතකොට අපි ඇත්තටම එතෙන්දී කෙනෙක්වත් දෙයක්වත් ගැන අදහසකින් නෙවෙයි. It takes 3 days. Like when we talk about time, we don't say 3 o'clock, we say it's 3 o'clock. So when we don't have an actual subject, we have something like a fake subject. ඇත්තටම subject එකක් නැතිකොට දකින්න අපි subject එකක් imply කරන්න පාවිච්චි කරන it එකක් වෙනවා. So it is this. It takes 3 days, it takes 3 hours, it takes කියලා අපිට පාවිච්චි කරන තැනදී ඇත්තටම it use කරන්නේ අපි this project takes 3 days to complete කියන්නත් පුළුවන්. But when we are actually talking about time and durations, we have that pattern to say that. But the meaning would be different. When we say it takes 3 days to complete this project, ඒක සිංහලට අපි translation එක ගත්තත් සිංහල meaning එක දිහා බැලුවොත් හරියට නිකන් මේ project එක complete කරන්න දවස් 3ක් යනවා. අපිට එතෙන්දී ඇත්තටම focus කරලා තියෙන්නේ duration එක ගැන. That's why we have that impersonal it there. If our focus was on the project, like this project takes 3 days to complete, එතෙන්දී ඇත්තටම මේ project එකට දවස් 3ක් යනවා. Let's say we are discussing a few different projects in a board meeting, or maybe, yeah, we are a company and we are talking about the projects that we are going to take. And there are several projects. So one of the people, let's say the project manager, is talking about the projects that are ongoing. So he's saying, this project takes 3 days to complete. This project takes 2 days to complete. Which one should we take? මේ project එකට දවස් 3ක් යනවා, මේකට දවස් 2ක් යනවා. කොයි එකද අපි ගන්න? එතෙන්දී ඒගොල්ලෝ project එක තමයි ඒගොල්ලන්ගේ main focus එක වෙන්නේ. එහෙම නැත්නම් අපිට එක project එකක් තමයි ඒකේ duration එක නම් අපේ main focus එක. It takes 3 days to complete this. අපේ projects ගැන නෙමෙයි එතෙන්දී focus කරන්නේ. So based on the idea that we want to say, based on the prominence of the subject, which part or which thing that we are focusing about, we can use different patterns. It takes blah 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 days to complete blah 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 blah. That pattern is correct. We can use that to say the same idea, but depending on the context, we might have to go for something else. But they are not wrong. They have almost the same meaning. It depends on the context. Okay, thank you. $11 minutes. passive voice එක පාවිච්චි කරන එක formal informal කියලාද පාවිච්චි කරන්නේ? That's a very good question. Yeah, it is good. The thing is, passive voice is not limited to the tone. Passive voice, formal, informal කියලා limit වෙලා නැහැ. If we have to say that meaning, and if we don't have any other way of saying that, it is like it has to be said in passive. මං ඉපදුනේ 1900 කීයද? මං ඉපදුනේ 1972 කියලා කියනවා නම් අපිට කියන්න වෙන්නේ I was born in 1972. එහෙම නැත්නම් අපි මෙහෙම කියන්නේ නැහැ නේද? අපිට ඒක ඇක්ටිව් වලින් කියන්න බෑ නේද? මම ඉපදුනේ 1972. I came to be alive in 1972. It sounds really unnatural, right? එහෙම නැත්නම් my mother gave birth to me in 1972, right? So in such situations, we do have to use passive.
ඒ වගේ තැන්වල passive use කරන්න වෙනවා. හැබැයි ඔයාලා ස්කෝලේදී classes වලදී එහෙම නැත්නම් academic writing වලදී ඉගෙන ගන්නකොට ඉගෙන ගන්නවා සමහර තැන්වලදී active use කරනවට වඩා passive use කරන එක හොඳයි කියලා. example එකකට if you are writing instructions, sometimes some people, some stylistic guides, they say that using passive is preferred. For example, like if you are talking about procedure, how something was done, especially I think I've seen that in many diagnostic cards, like diagnosis cards written by doctors like diagnosis cards or operation procedure like cut, I can't remember. A 3 centimeter cut was apparatus it was inserted. They write those procedures, they write the steps in passive, how it was done. Yeah. So it is fair to say that some people and in some instances it is preferred to have that written or said in passive voice. But in everyday communication, it doesn't have to be like that. Like you don't have to be limited to active or limited to passive to stay formal or informal. It is really dependent on what you actually want to say. Based on the idea, based on the meaning that you want to convey, you can choose either active or passive. Active the passive දෙකෙන් ගත. උදාහරණයක් විදිහට බස් එකේදී බස් එක ෆෝමල් නෑනේ, බස් එක ඉන්ෆෝමල් නේ. ඔන්න බස් එකේ හිටගෙන ඉන්නකොට කවුරු හරි ඇවිල්ලා පොකට් එක wallet එක පොකට් එකට අත දාලා wallet එක අරන් යනවා. එතකොට අපි කෑ ගහන්නේ මෙහෙමද? someone stole my wallet කියලාද? My wallet was stolen කියලාද? අන්න එතෙන්දී my wallet was stolen කියන්නේ කියන්නේ කවුරු හරි මගේ purse එක ගත්තා, කවුරු හරි මගේ wallet එක ගත්තා කියලා නෙවෙයි කියන්නේ. So it is not limited to being formal or informal. It is based on the idea that we want to say. Okay, Rang? Yeah, got it. How about when you're writing an essay? Oh, really? When you're writing an essay, we can use the both active and the passive, or we need to stick to one? Again, it depends on what you want to say. If you want to say something that is actually relevant, that should be set in passive, you have to do that. For example, I'll read you a nice sentence. Can't remember where it was. Just give me a second, Eranga. Sure. I saw a nice sentence when I was preparing for the session. It explains really well how this can be done. Here. So I think your mic is mute. yes, I just hit my USB connection. Can you hear me, guys? Hello. Yes, sir. Okay. Yeah. So I'll read that. So this is about how we can change the focus of a sentence based on whether we use the active or the passive. In the time warping thriller frequency, it's just an extract from a fiction part. In the time warping thriller frequency, a lonely son talks to his dead father across 3 decades with a ham radio. This connection has somehow been established by sunspots. So here he's talking about something like if he just starts that, this is not an essay neither. But anyway, in writing, if you want to focus on the previous thing that was just said, like when you are describing something and it is easier to start with the same thing which you ended in the previous sentence. Then in stylistics, you will learn that bringing the subject of that sentence or that clause from that second sentence to the beginning of that sentence would make a much more clearer connection between the two sentences. That is to say, let's say you are talking about something related to a description about a person. So we are describing a person who invented something like, I may be just going on a rant because I haven't clearly planned
an answer on this question, but I'm trying to give you a understanding about how this can help your writing. So let's say, so we are describing a person who wears, I can't really think of a good example, Ranga. Sorry, if I just say this, it might confuse some people as well. Shall we have this discussion on a message thread? Because I have an answer Sure. on stylistics, but saying this is not really clear in my mind at the moment. I'm not ready for this. Sorry. We'll have that That's discussion. no But worry. it is really Yeah. good. Yeah, that's Okay. great. Thank you. Thank you. We have another 4 minutes. එරංගගේ question එක හරි shock. ඒක අපි ගොඩක් ඉගෙන ගන්න stylistics වලදී. When you are learning about writing, like when I was doing my BA, I remember learning that. මම BA එක කරන දවස්වල ඔක ඉගෙන ගත්ත මතකයි. ඒනට මේ වෙලාවේ හරියට මේ example එකක් කියන්න මට ideas ටික එකට දාගන්න බෑ. ඒක අපි වෙනම කතා කරමු කොහොමද අපිට අපි ලියාගෙන යනකොට හෝ අපි කතා කරනකොට we can change the use of the voice. Like sometimes we can say the same thing in active voice. If someone says that we should only focus to one voice during our writing, it is not really correct, because for like to become a good writer, you should know how to keep the reader's attention. අපි මොන හරි දෙයක් කියනකොට හරි ලියනකොට හරි ඒක කියවන කෙනාගේ ඒකට අහන් ඉන්න කෙනාගේ attention එක එයාගේ concentration එක කොහෙද තියෙන්නේ කියන එක guide කරන්න අපිට පුළුවන්කම තියෙනවා. We can do that by changing the voice of the sentences that we write. So it is not limited to some technicality like you can only use informal, passive, informal or formal. It is based on what you want to say. We'll have that discussion soon. We can go for one more question and that will be 1.5 hours now. Are there any more questions? Passive voice එකේදී had been එකක් පාවිච්චි කරන්න පුළුවන් නේද? Yes, we can. Like where we can use has been or have been. The same thing applies to had been. For example, if you want to say, when I came home, my mother had prepared tea. මං ගෙදරදී අම්මා තේ හදලා තිබුණා. If we say that second part in passive, when I arrived home, a tea had been made. It is perfectly fine to say that, but maybe you have that confusion about, not a confusion, maybe you're remembering something like this, that had been ing, so or have been ing, which is present perfect continuous, cannot be used in passive. It is taught in many classes by many teachers, by many people. It is true and not true at the same time. Some books say that it is okay to have that structure. Syntactically, it is correct. Some say that. But when we look at the meaning, it doesn't have to be like that, because there we have stative verbs. It takes a lot of explanations, and some people may argue based on this. සමහර අය මේකට අකමැති සහ සමහරු මේක වැරදි කියන්නත් පුළුවන්. Like when we have present perfect continuous and past perfect continuous and future perfect continuous, we can't have a passive form on that. So I'll show you this book. This book says it is possible. And this says it can't. So it is open to argument. So it takes a long discussion and many heated arguments. I've argued with some of my teachers and some of my friends that they say this, but you know, we have never come to a conclusion. Right? මොකද had been එක පාවිච්චි කරද්දී එතන ප්‍රශ්නයක් තියෙනවා, මේක කරලා ඉවරුනාද නැත්නම් කර කර හිටියා නතර කරාද වගේ ප්‍රශ්නයක් එනවා නේද? Had been එක. It depends on the verb that you want to say. Like it's not always like that. Some actions can have been completed before that. සමහර ඒවා ඒ අපි කියන දෙයට කලින් complete වෙලා තියෙන දේ වෙන්න පුළුවන්. Like when you want to say, when I came home, a tea had been made. The moment I came home is one moment in the past. The tea, it was actually it was made before that time.
So there we have to use had been and we have to use passive because we are not talking about what mother did. Rather, we are talking about what was done before that time I came home. So there it is okay to use that. But there can be other instances where you are correct. Like that action may have not been finished by the Completed. time. Yes. Yeah. 1 hour, 30 minutes and 38 seconds. So we should finish this session now. Today also I managed to sneak out another session, which is longer than 40 minutes on Zoom because I have a few accounts and they allow 2 free sessions or free instances where we can go above the 40-minute time limit. So hopefully next week also I'll be able to do something like that. So thank you very much, guys. I highly appreciate your gratitude. ඔයා ඔහොම free කරන එක ගැන ඇත්තටම මට සතුටුයි. ඔහොම දිගටම කරගෙන යමු. Keep going. We are engaging with you. අපි ඉන්නවත් එක්ක. Thank you. Okay. Yeah. Really appreciate that your work. Thank you, Ranga. Yeah. So thank you very much. හැමෝටම session එකට. Thank you, Bhavya. So thank you very much. Thank you. හැමෝටම session එකට. So thanks. Thank you, sir. Thank you. Thank you, sir. Bye, sir. Bye. Good Thank night. you, sir. Good night. Bye. It's a very productive session, sir. Bye, sir. Goodbye. Thank you, Sasvindu. Thank you. Thank you for joining. Bye.